ඉතින් අද ඉඳලා අපි පටන් ගමු හැම මාසෙකම මේ විභජ්‍යවාද අභිධර්මයේ කියන මාතෘකාව. ඒකේ අභිධර්මයේ කියන එක අහලා ඇති. විභජ්‍යවාද කියන එක අහලා තියෙනවද? එතකොට මුලින්ම එහෙනම් දැන් මේ විභජ්‍යවාද අභිධර්මයේ ඇයි අපි ඉගෙන ගන්න ඕනේ කියන එක බලමු. මේ අභිධර්මයේ කියන එක අපිට ගොඩක් වෙලාවට අහන්න හම්බ වෙලා තියෙනවා. නමුත් මොකද්ද විභජ්‍යවාද අභිධර්මයේ කියන්නේ? ඊට පස්සේ අපි බලමු බුද්ධාගම බුද්ධ දර්ශනය එහෙම කියලා අපි දෙකක් ගැන ඉගෙන ගන්නවා මම මුලින්ම දෙවෙනි ප්‍රශ්නයෙන් පටන් ගන්න මම හිතන්නේ එදත් මම ඒක තමයි ඇහුවේ බුද්ධ ආගමක්ද බුද්ධ දර්ශනයක්ද කියන එක ඒක ගැන මොකද හිතන්නේ බුද්ධ දර්ශනයක් කියන්න හිතන්නේ කවුද අත උස්සන්න දර්ශනය ආගමක් කියලා හිතන්නේ එහෙම කියන්නේ නැහනේ එතකොට ඊළඟ ප්‍රශ්නේ තමයි එහෙනම් මොකද්ද ආගමක සහ දර්ශනයක වෙනස කියන එක ඒකට මොකද්ද අපි හොයාගත්තේ ආගමක් සහ දර්ශනයක් වෙනස් වෙන්නේ කොහොමද කියන එක බිලීෆ්ස් එක බිලීෆ්ස් එකනේ ඒක අපි මෙහෙම දෙයක් බලමු ඔයාලා දැන් මෙහෙම අද ඉඳලා අද මැරුණට පස්සේ ඊළඟට මොනවද වෙන්නේ දැන් අද එකපාරට මෙතන මොකක් හරි කඩාගෙන වැටිලා මැරුණොත් ඊළඟට ඔය කරපු දේවල් අනු කොහෙ හරි ගිහිල්ලා උපදිනව නේද එහෙම එකක් නෙද වෙන්නේ එතකොට දැන් මෙතන ඉපදෙන්න කලින් කොහෙ හරි ඉඳලානේ මෙතනට ආවේ එහෙම එකක් නෙද තියෙන්නේ එතකොට දැන් ඔය අද මේ මෙතන කකුල පොළවේ ගෑවුනහම මේ පොළොව ටිකක් සීතලයිනේ ඒ සීතල දැනෙනවනේ ඒ අපි කියපු තුන සමානද නැත්නම් ඒවයි වෙනස්කමක් තියෙනවද පොළව කකුලේ වදිනවා ඒ කකුලේ සීතල ගෑවෙනවා ඒක එකක් අනිත් එක තමයි අපි ගියාත්ම ඉපදිලා හිටියා අපි මැරුණට පස්සේ ආයි ඉපදෙනවා ඒ තුන ගත්තොත් ඒක සමානකම් වෙනස්කම් තියෙන ඒවා තියෙනවද මොකද්ද ප්‍රත්‍යක්ෂ ටිකක් තියෙනවා. ඒ කියන්නේ අපිට දැනෙන ටිකක් තියෙනවා. අපි හිතාගෙන ඉන්න ටිකක් තියෙනවා. අපි විශ්වාස කරන හිතාගෙන ඉන්නවා කියන්නේ විශ්වාස කරන නේ? විශ්වාස කරන. එතකොට දැන් අපිට මේ දැනෙන කියන එක අපි ගත්තේ කකුලෙන් අර පොඩි ඇටත් අපි දැන් පොඩකට කලින් කිව්වේ ඇස කන දිව නාසය ශරීරය කියන පහෙන්. මනෙන් අපිට ටච් කරන්න පුළුවන් ඒවා තියෙනවා. මනසෙන් අපිට අල්ලන්න පුළුවන් ඒ ප්‍රත්‍යක්ෂ කරන්න පුළුවන් ඒවා තියෙනවාද? මනසෙන් උදාහරණයක් ආසාවල් මං සරල උදාහරණයක් කියන්න ඒ සමානයි බී නම් බී සමානයි සී නම් ඒ සමාන වෙන්න ඕනේ මොකටද ඒක කොහොමද ඒක ටච් කරේ ප්‍රත්‍යක්ෂ කරේ ක මනසින් ප්‍රත්‍යක්ෂ කරේ එතකොට අපිට ඇහෙන් දැකලා ප්‍රත්‍යක්ෂ කරන්න පුළුවන් කනින් ඇස කන නාසය දිව ශරීරය කියන එකෙන් පුළුවන් නමුත් මනස කියන එකට තියෙන ඔය දැන් 1 1 2 එකතු කරනවා කියන එක ඒක මනසේ තියෙන සංකල්පයක් ඒක අපිට පොළොවෙත් හම්බ වෙනවා නිකන් එක කෝප්පයකයි තව කෝප්පයකයි වගේ හම්බ වෙනවා. නමුත් ඒවා සමහරවිට මනසේම තියෙන සංකල්ප. ඒවට කියනවා ඇබ්ස්ට්‍රැක්ට් කන්සෙප්ට්ස් කියලා. ඇබ්ස්ට්‍රැක්ට් කියන්නේ අපේ මනසේ විතරයි තියෙන්නේ. මනසෙන් පරිබාහිරව සමහර ඒවා පවතින්නෙත් නැහැ. මං කියන්නේ දෙහෙම එකක්. දැන් හතර තියෙනවානේ හතර. හතර කියන එකේ වර්ගමූලය කියන එක දැකලා තියෙනවද? අර කුඩ කොක්කක් වගේ තියෙන්නේ වර්ගමූලය. එතකොට දෙක වැඩි කිරීම දෙක තමයි හතර කියන්නේ. හැබැයි ඍණ දෙක වැඩි කිරීම ඍණ දෙකත් හතරයි. හරිද එතකොට ඍණ 4 වර්ගමූලය මොකද්ද 2i මැච් දන්න කට්ටිය කියනවා 2i කියලා ඒ කියන්නේ අන්න ඒක එක්ස්ප්ලেইন කරන්න අපි ඇබ්ස්ට්‍රැක්ට් කන්සෙප්ට් එකක් ගෙනාවා i කියලා ඉමේජිනරි නම්බර් එකක් ගෙනාවා එතකොට ඒක අපිට සාමාන්‍ය ලෝකේ පේන්නේ නැහැ මම මේ කියන්න උත්සාහ කරේ දැන් අලියකුයි අලියකුයි 1 1 2 කියලා අපිට තේරෙනවා අර අර කියපු එක අපිට තේරෙන්නේ නැහැ ඒක කවදාවත් මේ පොළොවේ වෙන්නන්න බෑ හැබැයි ඕක පාවිච්චි කරලා තමයි ඔයාලා පාවිච්චි කරන ෆෝන් මේ කම්පියුටර් ඔක්කොම වැඩ කරන්නේ ඔය ඉමේජිනරි නම්බර්ස් කම්ප්ලෙක්ස් නම්බර්ස් කියන තියරි එක පාවිච්චි කරලා එතකොට ඒක පෙනුන්නේ නැති වුණාට ඒකේ තියෙන වැදගත්කමක් තියෙනවා එතකොට දැන් ආයි පාරක් මනසෙන් අපිට ටච් කරන්න පුළුවන් ඒවා තියෙනවා මේ බුද්ධාගම බුද්ධ දර්ශනය කියන එකෙන් වෙනස් වෙන්නේ අපි සාමාන්‍යයෙන් ආගම් කියන ඒවා ගත්තොත් ආගම් කියන එකට අර මම එදා මතකයි මම කිව්වා බර්ට්‍රන් රසල් කියලා එක ෆිලොසොෆර් කෙනෙක් ඉන්නවා එන්න කාචර් මහත්තයා ඒ ෆිලොසොෆර් මේ ඉතින් කාචර් මහත්තයා අපිට ගිය සතියේ කතා කරපු මතක නිසා ආයි පටන් ගත්තලුත් ඒක ඉක්මනට මම ඉවර කරන්න එතකොට මේ බර්ට්‍රන් රසල් කියන ෆිලොසොෆර් ආගම් සහ දර්ශන අතර වෙනස විදියට කියලා තියෙන්නේ යම් කිසි තැනක තියෙනවා නම් යම් කිසි මතවාදයක් පිළිබඳ හැමතිස්සෙම විවිධ වාද පවතිනවා නම් ඒ කියන්නේ මේක මෙහෙමද නැත්නම් මෙහෙමද කියලා වාදයක් පවතිනවා නම් ඒවා දර්ශන කියන ගොඩට වැටෙන්නේ උදාහරණයක් විදිහට මම එදා ගත්තේ මේ ලෝකේ
නියත නියත නියතවාදීද එහෙම නැත්නම් අපිට ඕන ඕන විදිහට දේවල් වෙනස් කරන්න පුළුවන්ද කියන එක තමයි මම ගත්තේ මම එදා දර්ශනීයනෝන හිටපු නැති නිසා මම දර්ශනීයනෝනගෙන් මේ ප්‍රශ්න ටික අහන්න දැන් මේ ලෝකේ නියතවාදීද නැත්ද ඩිටර්මිනිස්ටික්ද නැද්ද කියන එක තමයි අපිට හොයාගන්න ඕන උනේ ඒ කියන්නේ දැන් මම ප්‍රශ්නයක් අහුවොත් දර්ශනීයනෝන ඇඳගෙන ආපු ඇඳුම කල්පනා කරලා බලපු ඇඳ බලලා ඇඳපු එකක්ද නැත්නම් ඒක වෙනස් එකක්ද ඊට වඩා ඔක කල්පනා කරලා දැන්ද එහෙමනේ හිතෙන්නේ ඔයාලා හැමෝම ඇඳුම් කල්පනා කරලා තෝරලා ගත්තයි කියලා හිතෙන්නේ නමුත් දර්ශනීයනෝන කවදාවත් බෞද්ධ පෞලක ඉපදුනේ නැත්තම් මේ සිල් කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා කියලා දන්නේ නැත්තම් මේ විදිහට සුදු ඇඳුමක් ඇඳගෙන උතුරු සළුවක් දාගෙන ඉන්නේ නැහැ හරිද දැන් සුද්දෙක් આવොත් එයා සුදු පාට ඇඳුමක් ඇඳන් ඉන්නේ නැහැ එයා කල්පනා කරලා ආවා එතකොට මේ අපේ කල්පනාව ඔල්රෙඩි තව මොකකින් හරි කන්ඩිෂන් වෙලා තියෙන්නේ අදගත්ත තීරණය තව තීරණයකින් කන්ඩිෂන් වෙලා තියෙන්නේ අපි එදා ඒ තීරණේ ඒ විදිහට ගත්තේ නැත්තම් මම ගෑනු එක්කෙනෙක් හරි පිරිමි එක්කෙනෙක් හරි කියන තීරණේ පොඩි ළමෙක් විදිහට ගත්තේ නැත්තම් අපි අඳින්නේ වෙනස් විදිහට දැන් ටොරොන්ටෝ වලට ගියාම අර LGBTQ පැරේඩ්ස් වල තියෙනවා මේ කට්ටිය මාරු කරලා අඳිනවා මොකද එයාලා තීරණේ වෙනස් විදිහකට අරන් තියෙන්නේ එතකොට ඔයාලා ඒ තීරණේ අද මෙහෙම අරන් තිනවා ඒ තීරණේ උඩ තමයි ඔය ඇඳුම් ටික අද ඇඳන් ආවේ හරිද එහෙම කිව්වොත් ඒ කියන්නේ අද දැන් මෙතන පන්සලට ඇවිල්ලා හැසිරෙන විදිහට හැසිරෙන තීරණයත් අදගත් එකක් නෙවෙයි ඔහොම හැසිරුණාට ඒ යනුව බලනකොට අපිට ඕනනම් වාදයක් ගේන්න පුළුවන් වාදයක් ආගියුමන්ට් එකක් ගේන්න පුළුවන් මේ ලෝකයේ නියතවාදී කියලා නියත වශයෙන්ම තියනවා කියලා ඒකට ඕන මට බුද්ධාගමනුත් සාක්ෂියක් ගේන්න පුළුවන් දීපංකර බුදුහාමුදුරුවන්ගේ පාමුල සුමේද තාපසතුමා නියත විවරණ ලැබනවා නියත විවරණ ඒ කියන්නේ යම්කිසි ඩිටර්මිනිස්ටික් ගතියක් තියෙනවා අනිවාර්යයෙන් මේක වෙන ගතියක් පේන්න තියෙනවානේ එහෙම එකක් තියෙනවා දැන් ඊළඟට මම කරන්නේ ඔය මම ගෙනාපු වාදය මමම කඩලා දාන එක ඒක කඩන විදිය තමයි දැන් ඔයාලට බැරිද ඔය නියතවාදී කිව්වට මේ වෙලාවේ ඔළුව අල්ලන්නේ හරි අල්ලන්නේ නැතුව හරි ඉන්න අයිතියක් නැද්ද ඔයාලට ඒකක් තියෙනවානේ දැන් ඔන්න අපි පොඩි ගැටලුවකට මතුනවා මේකද හරි මේකද හරි ඔන්න ඕක තමයි ෆිලොසොෆිස් වල ස්වභාවය අපිට නියත උත්තරයක් හම්බෙන්නේ නැහැ නමුත් යෝජනා ගොඩක් තියෙනවා ප්‍රශ්න ගොඩක් තියෙනවා ඉතින් බර්ටන් රසල් කියන දාර්ශනිකයා කිව්වේ ආගම් සහ දර්ශනවල වෙනස ඩොග්මාස් ඇන් ෆිලොසොෆිස් වල වෙනස තමයි ෆිලොසොෆිස් ආර් සෙට් ඔෆ් ක්වෙස්චන්ස් විතවුට් අ ඩෙෆිනිටිව් ආන්සර් රිලිජන්ස් ඔ ඩොග්මාස් ආර් සෙට් ඔෆ් ආන්සර්ස් වෙයා යූ කාන්ට් ක්වෙස්චන් හරිද ආගම් වල තියෙනව ඇහුවොත් අපාය යන්න පුළුවන් පෞසිද්ධ වෙන්න පුළුවන් ඒක ඇහුවොත් ඒ කැඩුවොත් සමහරට ගල් ගහනවා එහෙම ලොකු දරුණු දඩුවමට වාජනෙ වෙන්න වෙනවා එතකොට බුද්ධ ආගම ඔය කියන දෙක අතර ගත්තාම ආගමක් පැත්තටද වැටෙන්නේ දර්ශනයක් පැත්තටද වැටෙන්නේ බුදුහාමුදුරුවෝ කියලා තියෙනවද මං කියන එක කිසිසේත්ම ප්‍රශ්න කරන්න එපා කියපු විදිහටම පිළිගන්න එහෙම කියලාද තියලා තියෙන්නේ නැත්තම් පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝ හෝති කියලාද ඒ කියන්නේ යමක් ප්‍රත්‍යක්ෂයෙන් අවබෝධ කරගෙන ඒක ගන්නවා මිසක් නැතුව කවුරු හරි කියවපු වලින් අපිට හම් වෙනවා කාලාම සූත්‍රය කියලත් එකක්. ඒ කාලාම සූත්‍රය කියන්නේ මා ඉති උත්තිකාය මා પરම්පරාය මා පිටක සම්පදානිනේ. ඒ කියන්නේ මගේ પરම්පරාවෙන් ආවට මගේ වටේ ඉන්න කට්ටිය කිව්වට එහෙම එහෙම ඇහුවට ඒක පිළිගන්න එපා කියලා. මං තව සූත්‍රයක් කියන්නම් දදග්ග ජාතකය. දදග්ග ජාතකය කියලා ජාතකයක් තියෙනවා. ඒ ජාතකය වල හැමෝම දන්නවා ඒකෙ වෙන්නේ එක දවසක් හාවෙක් නිදියගෙන ඉන්නවා. හාව නිදියන් ඉන්නකොට ලොකු සද්දයක් ඇහෙනවා. හාව ඊට පස්සේ කැලේ කඩාගෙන දුවනවා මෙන්න ලෝකෙ පෙරළෙනවා කියලා. ඒ හාව ඊළඟ හාවටත් කියනවා. ඒ හාවත් දුවන්න පටන් ගන්නවා. ඒ හාව මුවාට කියනවා. මුවා ගෝනට කියනවා. ගෝන රයිනෝසිරස්ට කියනවා. අලියට කියනවා. ඔහොම ඔක්කොම දැන් කැලේ කඩාගෙන දුවනවා. ඔහොම දුවලා දුවලා ඒ සත්තු ටික ඔක්කොම මෙහෙම ලොකු කන්දකින් මේ වැටෙන්න කිට්ටු ඉදින්. එතකොට ඒක සිංහෙක් ගලක් උඩ ඉඳන් බලන් ඉඳලා එයා දකිනවා මේ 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 සත්තු ටික ලොකු කරදරයකට වැටෙන්න යන්නේ දැන්. ඒ හින්දා මම මේ සත්තු ටික බේරගන්නවා කියලා සිංහයා ඉස්සරහට ඇවිල්ලා ගර්ජනා කරලා කියනවා මොකදෝයි දුවන්නේ කියලා අහනවා. එතකොට අලියා කියනවා මේ ලෝකෙ පෙරළෙන හින්දා දුවනවා කියලා. ඉතින් අලියාගෙන් අහනවා ඔයා දැක්කද? අලියා කියනවා මම නම් දැක්කේ නෑ මට ජිරාෆ් කිව්වා ජිරාෆ් සාමාන්‍ය විශ්වාසවන්තයි අනිත් අය වගේ නෙවෙයි එහෙම කිව්වයි කියලා. ජිරාෆ් කියන හැම ජිරාෆ් ගෝණ කියලා කියනවා ගෝණ කියන හැමෝම ඊළ හාවෙක්ව පෙන්නනවා. ඒ හාවගෙන් එහොම ඒ හාව දන්නෙත් නෑ. ඒ හාව කියනවා මගේ තයාලුව තමයි කිව්වේ ඒකයි මම මේ කැලේ ගඩාගෙන දුවන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට ඊට පස්සේ ඒ සිංහයා කියනවා එහෙම හරියන්නේ නැහැ එහෙනම් අපි එතනට ගිහිල්ලා බලමු මොකද උනේ කියලා. සිංහයා එතනට ගියාම තල්ලත්තක් උඩට මේ තල් ගෙඩියක් වැටිලා. ඒක තමයි ලොකු සද්දයක් ආවේ. ඉතින් ඔන්න ඕක පර්ෆෙක්ට් උදාහරණයක් මේ බුද්ධාගමේ තියෙන චින්තන රටාව පෙන්වන්න. අපි මේ බුද්ධාගමේ තියෙන චින්තන රටාව පෙන්වන්න. චින්තන රටාව කියන්නේ අප්‍රෝච් එක. බුද්ධාගම ආගමක් නොවේ දර්ශනයක් වෙන්න ප්‍රධාන හේතුවක් තමයි දදග්ග ජාතකයේ තියෙන උදාහරණය. එතකොට
මේ විභජ්‍යවාදය කියන එක ඇයි වැදගත් කියන එක මම පස්සට එන්නම්. මොකද මේ විභජ්‍යවාද අභිධර්මය කියලා එකක් අපි ඇයි ඉගෙන ගන්න කියලා. ඒක ඉගෙන ගන්න කලින් අපි බුද්ධාගමේ කොටස් මොනවාද කියලා බලමු. බුද්ධාගමේ තියෙන විවිධ කොටස් දිහා බැලුවම අපිට දල අදහසක් ගන්න පුළුවන් ඇයි අපි මේ විභජ්‍යවාද අභිධර්මය ඉගෙන ගන්න ඕනි කියලා. එතකොට බුද්ධාගමේ කොටස් විදියට අපිට හම්බ වෙන්නේ මොනවද? දැන් මේ ඉන්න හාමුදුරුවෝ දන්නවනේ. මේනි සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ ඉන්න හාමුදුරුවෝ තල්ලත්ත ඉස්සර අර විදියට තමයි තිබුණේ. තල්ලත්ත දැන් නම් බණ කියන්න පාවිච්චි කරන්නේ මට ඇත්තටම අමතකුණ අරන් ඉන්න. නමුත් තල්ලත්ත පාවිච්චි කරේ ඉස්සර වැස්සෙන් බේරින්න. ඒක සම්ප්‍රදායක් විදියට ගෙනහිලා තමයි මෙහෙම මේ අපි තල්ලත්ත පාවිච්චි කරන්න ගත්තේ. වටාපත. මේ ඉන්න හාමුදුරුවෝ දැකලා තියෙනවද? ධම්මකාය නිකායේ තායිලන්තේ ඉන්න හාමුදුරුවෝ මේ ඉන්නේ. මේ වගේ හාමුදුරුවෝ වියට්නාම්, චයිනීස් හාමුදුරුවෝ තමයි මෙහෙම ඉන්නේ. මේ හාමුදුරුවෝ දලයිලාමතුමා ඇතුළු ටොරන්ටෝවල තියෙන පාරමිතා සෙන්ටර් කියලා එකක්. ඒකට ගියනම් මේ හාමුදුරුවෝ බලා ගන්න පුළුවන්. දලයිලාමතුමා ඇතුළු ගෙලුක්පානිකායේ හාමුදුරුවෝ තමයි yellow hat එකක් දාන්නේ. මේ හාමුදුරුවෝ මේ මහණින් වහන්සේලා පුරුමේ එහෙම තියෙනවා ස්වේජින්නිකායේ කියලා එකක්. ඒ කට්ටියත් මෙන්න මේ වගේ අඳිනවා. එතකොට දැන් මෙන්න මේකෙන් හරි බුද්දිසම් එක මොකක්ද? මේකෙන් හරි බුද්ධාගම මොකක්ද? ශ්‍රී ලංකාවේකද, තායිලන්තේකද, චීනයේකද, ටිබෙට් එකද, බුරුමේකද? තව රටවල් ගොඩක් තියෙනවා. අපි සාමාන්‍ය හිතන්නේ අපි තමයි හොඳටම කරේ කියලා. ඒ තමයි තියෙන්නේ. එතකොට මේවට කියන්නේ බෞද්ධ ගුරුකුල කියලා. එතකොට බුද්ධාගම ගැන මගේ පරණම මතකය මෙන්න මේක. මේක දැකලා මම හිතන්නේ පළවෙනි වසරේ පොතේ තමයි මේක තිබුණේ. බුදුහාමුදුරුවෝ ඉපදිලා මෙලුම් මල් හතක් උඩින් ඇවිල්ලා අග්ගෝ හමස්මි ලෝකස්ස, ජෙට්ටෝ හමස්මි ලෝකස්ස එහෙම කියලා උදාන වාක්‍යයක් කියනවා. එතකොට මෙන්න මේක අපිට බුද්ධාගම විදියට අපි හැමෝගෙම ඇගේ රෙජිස්ටර් වෙලා තියෙනවා. නමුත් පහුගිය කාලෙක මම කියෙව්වා මෙන්න මේ පොත. ඒ පොත තමයි ලලිත විස්තරය. මේ ලලිත විස්තරය සංස්කෘතයෙන් ලියලා තියෙන. මම අමාරුවෙන් සංස්කෘත කියන ටිකක් කියවන්න අමාරු භාෂාවක්. ඒක අර හින්දි වගේ නෙමෙයි, දේවනාගරි අක්ෂරයේ තියෙන්නේ. නමුත් ඔක්කොම එකට බැඳි වෙලා තියෙන. මේ ටික ඩිකෝඩ් කරගෙන කියවන්න ඕනේ. මේක ඉංග්‍රීසි පොත එහෙම අපි කියවලා බලුවොත් මේ ලලිත විස්තරයේ පරිච්ඡේද ගණනාවක් තියෙනවා. මේ ලලිත විස්තරය කියන පොතේ මේ බුදුහාමුදුරුව තුසිත දිව්‍ය ලෝකයෙන් මේ ලෝකෙට පහළ වෙලා ඒ පළවෙනි ධර්ම සංගායනාව ඉදලා ලොකු කතාවක් විස්තර කරනවා. ලලිත විස්තරය. මේක බුද්ධාගම ගැන අපිට එන අදහස් ගොඩක් එන්න බලපාන හේතුවක්, බලපාන පොතක්. හැබැයි මේක මහායාන පොතක්. මේක ථේරවාද පොතක් නෙමෙයි. ඒ වගේ පොත් ගණනාවක් අපිට හම්බ වෙනවා. සද්ධර්ම රත්නාවලිය, භවතරණය, අර තහනම් කරපු දඩබ්බරයා, ඔය වගේ පොත්. දැන් මේ භවතරණය කියවල තියෙනවද? මාටින් වික්‍රමසිංහගේ. පොඩි කාර කිව්වේ නැද්ද භවතරණය? භවතරණය පොතෙත් බුදුහාමුදුරුවෝ ගැන, බුදුහාමුදුරුවෝ සිද්ධාර්ථ සහ යශෝදරා මෙන්න මෙහෙමයි කියලා කතාවක් තියෙනවා. එතකොට මේ කතාව මාටින් වික්‍රමසිංහ දැකලා කියපු කතාවක් නෙවෙයි. මාටින් වික්‍රමසිංහ අහගත්ත කතාව උඩ එයා ලියපු කතාවක්. එතකොට සද්ධර්ම රත්නාවලියත් ලංකාවේ ඒ වගේ ලියවෙච්ච ලියවෙච්ච තවත් අටුවාවක් නැත්තම් බුද්ධාගම ගැන කියවෙන කතාවක්. නමුත් මේ ඔක්කොගෙම තියෙන වෙනසක් තියෙනවා. මේව බුද්ධිස්ට් ෆිලොසොෆි නෙවෙයි. මේව අයිති වෙන්නේ බුද්ධිස් ලිටරේචර් වලට. මේ ඔක්කොම බුද්ධිස් ලිටරේචර්. සමහර ලිටරේචර් වලට අපි කැමතියි, සමහර ලිටරේචර් වලට අපි අකමැතියි. මගේ උඩ කාමරේ තියෙන පොතක් සැටනික් වර්සස් කියලා, සල්මාන් රුෂ්ඩිගේ. ඒක මුස්ලිම් මිනිස්සෙක් ඉන්න තැන පෙන්නුවොත් එහෙම එයා හොඳටම තරහ ගන්නවා. මොකද සල්මාන් රුෂ්ඩි කියන මිනිසයා මම හිතන්නේ පාකිස්තානයේ. එයා සැටනික් වර්සස් ලිව්වහම එයා මුස්ලිම් ආගමට අපහාස කරා කියලා එයාට හොඳටම බැනලා එයාව මරන්න ෆැට්වා එකක් නිකුත් කරා. තාම එයා මරන්න ඉන්නේ. මම UK වලට පැනලා ඇවිල්ලා ඔහොම ඉන්නවා. ඉතින් ඒ වගේ දැන් මේ දඩබ්බරයා කියලා පොතක් මෑත කාලින්දී ඔයාලා කියවලා තියෙනවද දන්නේ? ඩිල්ෂන් පතිරණ කියලා එක්කෙනෙක් කිව්වා. මම මේ පොත කියෙව්වා මීට අවුරුදු 5කට 6කට උඩින් ආවේ. ඒ පොතේ අමුතු කතාවක් ඉදිරිපත් කරනවා සිද්ධාර්ථ චරිතය ගැන. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සු ප්‍රශ්න නොකරන එකක් නිකුත් කරනවා. හැබැයි එතකොට ඒක ඇහුවම අපිට ටිකක් අප්සෙට්. කොහොමද එහෙම බුදුහාමුදුරන්ට අපහාසයක් වගේ වුණානේ කියලා. ඒකේ කියන්නේ හැබැයි මෙන්න මෙහෙම තර්කයක් එයාගේ ඉන්නේ. එයා කියනවා සිද්ධාර්ථ කුමාරයයි යශෝදරා කුමාරියයි බඳින්නේ අවුරුදු 16දී. හැබැයි අවුරුදු 29 වෙනකල් ළමයි නෑ. ඒකේ පොඩි පොඩි ගැටලු සහගත ස්වභාවයක් නැද්ද? 16කදී කසාද බඳින එකේට අවුරුදු 29 වෙනකල්. 16 පොඩි කියලා හිතමුකෝ. හැබැයි 25දීවත් ළමයි හැදෙන්න ඕනේ නේ. 29 වෙනකල්ම නෑ. අන්න ඕක උඩ යම්කිසි කතාවක් ගොඩ නගනවා. ඒ කතාව
අපේ ගොඩක් බෞන්දයෝගේ හිත අමාරුවට පත්වෙන මොකද ඒක ගැළපෙන්නේ නැහැ වගේ කියලා. නමුත් අපි මේක ගන්න තියෙන්නේ මේක තවත් මිනිහෙක් හිතපු විදියක්. මේ තවත් කතාවක්. ඕකට බුද්දිසම් කියන්න බෑ. ඒ වගේම තමයි භවතරණයත් බුද්දිසම් නෙවෙයි, සද්ධර්ම රත්නාවලියත් බුද්දිසම් නෙවෙයි, ලලිත විස්තරයත් බුද්දිසම් නෙවෙයි, අර අග්ගෝ හමස්මි ලෝකස්ස එන. ඒව බුද්දිසම් නෙවෙයි. ඒ බුද්දිස් ලිටරේචර්. එතකොට ඒ වගේම තව පොතක් හම් වෙනවා අපිට ජාතක පොත. ඔයාලා පන්සල් ආවට මං හිතන්නේ 550 ජාතකේ කියවලා නැතුව ඇති අන්න අතන තියෙන ලොකු පොතක් මෙන්න මෙච්චරක් විතර. ඒ පොත් හදලා තින්නෙම කියවන්නේ නෙමෙයි මොකද ඒක ප්‍රැක්ටිකල් නේචර් ලොකු පොතක් ගන්න. හැබැයි ওই පොත අරගෙන ඒ පොත ඉස්සරහම ඒ තියෙන රාක්කෙම උඩ තියෙනවා කුද්දක නිකායේ ධම්මපද ජාතක අටුව ජාතක පද පාලිය. ජාතක පාලිය. ඒ ඒකේ පළවෙනි සූත්‍රය මං හිතන්නේ සේරිවාණිජ චුල්ලසෙට්ටි සේරිවාණිජ ජාතකය. ඔහොමම හතරවෙනි එක චුල්ලසෙට්ටි ජාතකය. එතකොට දැන් අපි ආරම්භ කළොත් මට මතක චුල්ලසෙට්ටි ජාතකේ ඒ චුල්ලසෙට්ටි ජාතකයේ තියෙන්නේ පේලි දෙකක් කියලා තියෙනවා. යම්කිසි මිනිස්සෙක් මද වූ දේවල් වලින් හොඳ දෙයක් කරන කෙනෙක් ඉන්නවා හරියට පොඩි ගිනි පුපුරකින් ලොකු ගිනිමෙලයක් ගහන කෙනෙක් වගේ. එහෙම කියලා පේලි දෙකක් කියලා තියෙනවා. ඒ පේලි දෙකට චුල්ලසෙට්ටි ජාතකයේ ලොකු කතාවක් කියලා තියෙනවා. ලොකු කතාව ස්ටෝරි එකක්. එතකොට අපි තේරුම් ගන්න ඕනේ මේ 550 ජාතක කියලත් අපිට හම් වෙන්නේ බෞද්ධ සාහිත්‍ය මිස බෞද්ධ දර්ශනයම නෙවෙයි. හැබැයි ඒක බෞද්ධ දර්ශනයෙන් පරිබාහිරත් නැහැ. බෞද්ධ දර්ශනයේ කැලිත් එකේ තියෙනවා. හැබැයි ඒකට කත්‍රූගේ මතයත් ඇතුල් වෙලා තියෙනවා. කත්‍රූ බෞද්ධ බුද්දිස් ෆිලොසොෆි එකේ ප්‍රවීණයක් නෙවෙයිනේ. එතකොට මේ මත ටිකත් ඒකට ඇතුල් වෙනවා. නමුත් ටිකක් කල් යනකොට දැන් අවුරුදු 2000 ගියාම අපි හිතන්නේ මේක තමයි බුද්දිසම් කියලා. ඉතින් අන්න එහෙම ප්‍රශ්නයක් අපිට හම් වෙනවා. මම තව එකක් කියන්න. ඊළඟට අපිට හම්බ වෙනවා මෙන්න මේ උත්සවය. අප්‍රේල් කාලේ තායිලන්ඩ් වලට ගිහිලා තියෙනවා නම් මේක දැකලා ඇති. සොංක්‍රාන්. ඒ සොංක්‍රාන් උත්සවයේ දවසක මම එකපාරක් අයුත්‍යා කියන නගරේ හිටියා. තායිලන්ඩ් වල අයුත්‍යා කියලා තියෙනවා අනුරාධපුර වගේ නගරයක්. එදාට ඒ බුදු පිළිම ඔක්කොම නාවනවා වතුරෙන්. ඒ සොංක්‍රාන් කියන්නේ ඇත්තම සංක්‍රාන්ති කියන එක. සංක්‍රාන්ති අපේ අලුත් අවුරුද්ද තියෙනවානේ. මේක තියෙන්නේ අවුරුදු 13යි 15යි අතර. මිනිස්සු පාරේ වතුර ගහ ගන්නවා එහෙම උත්සවයක් තියෙන්නේ. ඒ කාලේ අර ඉර සංක්‍රාන්තියට පත් වෙන කාලේ මේ රස්නේ කාලේ මේ සංක්‍රාන්ති උත්සවය පවතිනවා. දැන් ඔයාලට මේක කිව්වට ගාණක් නැහෙනේ. හැබැයි මේ මිනිසුන්ට පුදුම භක්තියක් එනවා සංක්‍රාන් වල මේ උත්සවය ගැන කිව්වම. ඒ වගේම ගිය අවුරුද්දේ චයිනීස් නිව් ඉයර් එකට අපි ගියා මේ වියට්නාම් පන්සලේ ලූනා ෆෙස්ටිවල් එකට. වියට්නාම් පන්සල් වල චයිනීස් පන්සල් වල මේ අර ඩ්‍රැගන්ව හදලා ඒක තියෙනවා. ඒකත් එයාලා හරි භක්තියෙන් කරන්නේ. බුදුහාමුදුරුවන්ගේ බුදු පිළිම ඉස්සරහා ලොකු භක්තියෙන් කරන පූජාවක්. ඔයාලට හැබැයි කිසි ගාණක් නැහැ මේවා දැක්කට. ඊට පස්සේ තව පූජා තියෙනවා. මග්ග පූජා. මාග පූජා, සංඝ පූජා කියන එක අද තියෙන්නේ අතට. 24 ඊ තිබුණේ. මේක ඔයාලට ගාණක් නැහැ ඒකත්. මේක ලාඕස් වල ඉන්දියාවේ මේක ගොඩක් තියෙනවා. මේකම තමයි නවම් පෙරහැර කියලා ලංකාවේ තියෙන්නේ. ගංගාරාමේ විතරක් ඒක තියෙනවා. අනිත් කට්ටිය ඒක ඇඩොප්ට් කරන්නේ නැහැ. නමුත් වෙසක් වලට පස්සේ තියෙන ලොකුම බෞද්ධ උත්සවය තමයි මාග පූජා කියන එක. හැබැයි වලට ගානක්වත් නැහැ. හරි. එතකොට ඊ වගේම තව උත්සවයක් තියෙනවා. මම මේකට ගිය අවුරුද්දේ සහභාගී වුණා ධර්ම චක්‍ර පවර්තන දින් කියලා. ඩොක්ටර් අම්බෙඩ්කර්ගේ නියෝ බුද්දිස්ට් මූවමන්ට් එක. ඔක්තෝබර් 14 තියෙන්නේ. මම උත්සව දෙකකටම ගියා. ස්කාබරෝ වල තියෙන අම්බෙඩ්කර් පන්සලටයි, මිසසාගේ වල තියෙන පන්සලටයි. ඒ දෙකේම මේ මිනිස්සු ලොකු භක්තියකින් මේ ඩොක්ටර් අම්බෙඩ්කර් කියන මේ පොලිටිෂන් ඇත්තටම එයා බෞද්ධෙක් වෙනවා. ජවහල්ලාල් නේරුත් එක්ක ඒ කාණ්ඩුවේ ඉන්න එක්කෙනෙක්. එයා තමයි ඉන්දියන් කන්ස්ටිටියුෂන් එක ලියන්නේ. එයා හින්දු භක්තිකයෙක්. එයා බුද්දිස්ට් වෙනවා. එයා ඒත් එක්කම මිනිස්සු 105,000 එක දවසක බුද්ධාගමට හැරෙනවා ඉන්දියාවේ. 1950 ගණන්වල මේක වෙන්නේ. ඉතින් ඒ ධර්ම චක්‍ර ප්‍රවර්තන දින් මේ මිනිස්සු ලොකුවට සලකනවා. තාම මේ ධර්ම චක්‍ර ප්‍රවර්තන දින් එකට මිනිස්සු ලක්ෂ ගණනින් බුද්ධාගමට කන්වර්ට් වෙනවා හින්දුයිසම් බින්දලා. ඒකට එන්නේ ඩාලිත් කියන මිනිස්සු කොට්ටාෂය. අර අන්ටචබල්ස්ලා කියලා කියන්නේ සමාජය ටිකක් පීඩිත වෙච්ච පන්තියක්. ඒ පන්තියට මොකද බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා, නජජ්ජා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මණා. කවුරුවත් උපත උඩ බ්‍රාහ්මණෙක් හෝ වසලෙක් හරි වෙන්නේ, ක්‍රියාව හිතන විදි උඩ තමයි හැම වෙන්නේ. ඒක උඩ තමයි මේ ධර්ම චක්‍ර ප්‍රවර්තන දින් තියෙන්නේ. ඒකත් ඔයාලට ගාණක් නැහැ. ඔයාලට ගාණක් තියෙන්නේ වෙසක් පොසොන් විතරයි. එතකොට මම කියන්න උත්සාහ කරන්නේ බෞද්ධ උත්සව යනු බුද්ධාගම නෙවෙයි. දැන් වෙසක් දැන් මම දැකලා තියෙනවා මහනුවර පෙරහැර තියෙන කාලෙට අපි මේ පැත්තේ ගොඩාක් ලොකු මාස ගණනාවකට කලින් ඉඳන් මේ උත්සවයට සැරසෙන්නේ. බෙර ගහන කට්ටිය, නටන කට්ටිය මුළු මහනුවර නගරෙම ලොකුවට උත්සවශ්‍රීන් සැරසෙන ලොකු භක්තියකින් මස් කන්නේ නැතුව එහෙම සැරසෙනවා. නමුත් ඒ බෞද්ධ හැඟීම ඇත්තටම හරි සංස්කෘතිකයි. ඒක බෞද්ධ උත්සවයක්. ඒ බුද්දිස්ට් ෆිලොසොෆි නෙවෙයි.
බුදුහාමුදුරුව වෙසක් මේ මේ නවම් පෙරහැර කරන විදිය ගැන බුදුහාමුදුරුව කිව්වේ නැහැ. දළදා පෙරහැර කරන විදිය බුදුහාමුදුරුව කිව්වේ නැහැ. ඒ වගේම තමයි සංක්‍රාන්ති කරන විදිය කිව්වෙත් නැහැ. එතකොට අපි බලමු මොකද්ද බුද්දිසම් කියලා තව ටිකක්. ඊළඟට අපිට හම් වෙනවා බෞද්ධ බුදුහාමුදුරුවන්ගේ රූපේ. මෙන්න මේ පින්තූරය බැලුවම අපිට වැඩියෙන්ම හුරු මේ සමාධි පිළිමය වගේ තියෙන පිළිමය. නමුත් කනිෂ්ක රජුරුවන්ගේ කාලේ තමයි මුලින්ම ගන්ධාරයේ පිළිමයක් හැදෙන්නේ. එතන ඉඳලා මේ ගන්ධාර ආර්ට් එක ටික ටික හැදිලා කාම්බෝජියාවට යනකොට එක පැත්තක් වෙනවා, ජපානයට යනකොට තව විදියක් වෙනවා. ඉතින් මේ වගේ බුදු හාමුදුරන්ගේ පිළිමමවනවා. මේ පිළිම වලින් ඇත්ත එක මොකද්ද? එහෙම කියන්නත් බෑ. මේ අර අර පොත් ලියපු මිනිස්සයාගේ පරිකල්පනය වගේ මේ චිත්‍ර අඹපු මිනිස්සයාගේ පරිකල්පනය. අපි මේකෙන් බුදුසම් කියන එක මනිනවනම් ඒකත් සාධාරණ නැහැ. එතකොට මේවයි තියෙන්නේ බෞද්ධ කලාකෘති කියන තැනට. ඉතින් දැන් මම මේක කියන්න ගියේ මේ අපි පටන් ගත්ත ප්‍රශ්නේ ඇයි විභජ්‍යවාද අභිධර්ම ඉගෙන ගන්න කියලා. ඊට කලින් අපි බුද්ධාගමේ අංග මොනවාද කියන එක තමයි හොයාගන්න ඕනේ. ඉතින් මේ බුද්ධාගමේ අංග මම තව ටිකක් පෙන්නන්නම්. දැන් මේ තියෙන පන්සල කොහේ එකක්ද කියලා දන්නවද? මම හරියටම දන්නේ නැහැ. නමුත් මේක බැලුව ගමන්වට ලංකාවේ පන්සලක්. මේක දළදා මාලිගාව. ඊට පස්සේ මේක රංගිරි දඹුලු විහාරේ. ඒක චුට්ටක් වෙනස් හැබැයි. රංගිරි දඹුලු විහාරේ පොඩ්ඩක් වෙනස් ආකෘතියකට හදලා තියෙන්නේ. මේකත් කොහෙද දන්නේ නැහැ. නමුත් කැලණි විහාරය කොයි හරි ලොකු විහාරයක් නේ. එතකොට මෙන්න අපේ ප්‍රසිද්ධම බෞද්ධ අංගේ සමාධි බුදු පිළිමය ඉතාම ලස්සන තැනක තියෙන්නේ. මේ සමාධි බුදු පිළිමයෙන් එහා පැත්තේ තියෙනවා කුට්ටම් පොකුණ. ඒ පැත්තට හැබැයි කවුරුත් යන්නේ නැහැ. ඉස්සර මම මහනෙන්න කලින් ඒ පැත්තට යනවා භාවනා කරන්න. ඒ පැත්ත පළාතට කවුරුත් එන්නේ නැහැ. ඔය අහම්බෙන් එන සුද්දෙක් આવුත් නිසා හරිම නිදහසේ බණ භාවනා කරන්න පුළුවන් තැනක් ඒ පැත්ත. සමාධි පිළිමයට විතරක් මිනිස්සු බලලෙනවා ගිහිල්ලා. ඉතින් මෙන්න මේ ටික දැක්කහම අපිට එන පහන් හැඟීම ඔක්කොම එන්නේ අපිට ලංකාව කියන සංස්කෘතික ඇතුලේ විතරයි. අපි ගියොත් මෙන්න මේකට. මේක කොහෙද කියලා දන්නවද? මේක තායිලන්තේ තියෙන්නේ. එතකොට මේ විදිහේ පන්සල් හදන්නේ තායිලන්තේ. දැන් අපිට මේ වගේ පන්සල් දැක්කට ලොකු හැඟීමක් එන්නේ නැහැ. මේ වගේව දැක්කට මේක අයුත්යවල තියෙන්නේ. මේකත් අයුත්යවල තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා තායි බෞද්ධ සංස්කෘතිය. ඒක එකක්. තව සංස්කෘති ටිකක් පෙන්නන්නම්. මෙහි මේවත් තියෙනවා. මේ තියෙන්නේ ජපානයේ, චීනයේ, කොරියාව, අමිතාබ බුද්ධ කියන බුදුහාමුදුරුවෝ. මේ මේ අපේ සාමාන්‍ය බුදුහාමුදුරුවෝ මෙහෙම සිවුර මෙහෙම දාගෙන ඉන්නේ. එහෙම නැත්නම් දෙවුර පෙරවගෙන ඉන්නේ. ජපානයේ අපිට හම්බ වෙන අමිතාබ බුදුහාමුදුරුවෝ මෙහෙම මෙන්න මේ විදිහට තමයි සිවුර ඇඳගෙන ඉන්නේ. එතකොට ජපානයේ පන්සල් මේ වගේ තමයි මෙහෙම ලාෆින් බුද්දත් හම්බ වෙනවා. මේ තියෙන්නේ චීනයේ, ජපානයේ, කොරියාවේ, වියට්නාමයේ හම්බෙන බෞද්ධ සංස්කෘතිය. එතකොට මේක ඔයාලා වැඩිපුර දැකලා නැතුව ඇති. පද්ම සම්භව, එතකොට මෙන්න මේ වගේ අවලෝතිකේශ්වර වගේ චරිත ඉන්න වජ්‍රයාන බුද්ධාගම. මෙන්න මේ වගේ මේක තියෙන්නේ නේපාලේ. එතකොට මේ සංස්කෘතිය ටිබෙටේ, නේපාලේ තියෙන වජ්‍රයාන සංස්කෘතිය. එතකොට මං ආයි පාරක් මේ කියන්න උත්සාහ කරේ මේකත් බුද්දිසම් නෙවෙයි. මේ එක එක රටවල්වල මිනිස්සු බුද්දිසම් කියලා හදාගත්ත එක. සිම්බොලික් සිම්බල්ස් ටික. ඒකත් බුද්දිසම් නෙවෙයි. ඉතින් අපිට ඕනනම් මේ බුද්ධාගම කියන එක සමරයිස් කරන්න පුළුවන්. බුද්ධාගමනේ ඕනම ආගමක්, ඕනම ආගමක මිනිස්සු වැඩිපුරම ඇසෝසියේට් කරන්නේ ඒකේ තියෙන සංස්කෘතිය, එතකොට සාහිත්‍ය, කලාව වගේ අංග. දැන් අපි සාමාන්‍යයෙන් ඇවරේජ් ශ්‍රී ලංකිකයෙක්ගෙන් අහුවොත් වට් ඉස් බුද්දිසම් කියලා ඒ කට්ටිය කියන්නේ ඔන්න ඔය සංස්කෘතියෙන් හරි කලාවෙන් හරි කෑල්ලක්. ඇත්තටම මම මේ කාලේ දැනගෙන හිටියේ අග්ගෝහමස්මි ලෝකස්ස, ජෙට්ටෝහමස්මි ලෝකස්ස කියන අර පින්තූර තමයි මට බුද්දිසම් කියලා ඔලුවට වැටලා තිබුණේ. මම හිතන්නේ ඔයාලටත් අඩු වැඩි වශයෙන් එහෙම වෙන්නේ නැති. අපි ගොඩක් බුද්දිසම් කියලා කියන්නේ බුද්දිස්ට් ලිටරේචර්, බුද්දිස්ට් ආටිෆැක්ට්ස්, බුද්දිස්ට් හිස්ටරි, මේව නැත්නම් බුද්දිස්ට් කතා. ඒක ඒකට එහයින් බුද්දිසම් එකක් තව තියෙනවා. දැන් අයිෂ්මත් දන්නවනේ අපි තර්ස්ඩේ භාවනා කරන්න දෙන මිනිස්සු ගොඩක් එනවා. දැන් ඒ මිනිස්සු මෙතෙන්ට එන්නේ එයාලා කලාව දන්නෙත් නැහැ, සාහිත්‍ය දන්නෙත් නැහැ. හැබැයි එයාලා භාවනා කරාම එයාලගේ ඔළුවට පොඩි නිදහසක් එනවා. ඒක තමයි චිකිත්සීය නිදහස, තෙරපියුටි. ඒ කියන්නේ ඕනම ආගමක, බුද්ධ ආගම විතරක් නෙවෙයි ඕනම ආගමකට මිනිස්සු ආගමට කිට් වෙන්න මොකක් හරි ප්‍රශ්නයක් ආවම ජීවිතේ හොඳට යනවා නම් පන්සල් පල්ලි එන්නේ නැහැ. ජීවිතේ පොඩ්ඩක් අප්සෙට් වෙලා පොඩ්ඩක් උනාරි වුණොත් තමයි පන්සල් පල්ලි මතක් වෙන්නේ. ඒක හොඳයි. ඉතින් එහෙම තෙරපියුටිකක් තෙරපියුටික් තැනක් තියෙන්නේ මේ එතනට ඇවිල්ලා ඊට පස්සේ ඒ කට්ටිය ඒ ආගමෙන් ගන්න පුළුවන් දේවල් ගන්නවා. ඒක අර සාහිත්‍ය කලාවට වඩා ටිකක් එක වගේ. ඒ කියන්නේ දැන් චීනේ තියෙන තෙරපි එකත් ශ්‍රී ලංකාවේ තියෙන තෙරපි එකත් එක සමානයි. ඒක ටිකක් කිට්ටුයි. හැබැයි යටපැත්තේ ඒවයි එකඟතාවයක් නැහැ. දැන් මෙතනින් මේ කිලෝමීටර් 4ක් එහා බ්ලෙයා රෝඩ් එකේ තියෙන ලාව පන්සල. ඒ ලාව පන්සලේ බුද්ධ පූජාව තියෙන්නේ අපිට වඩා සම්පූර්ණයෙන් වෙනස් විදියකට. එතකොට මට මතකයි
මේ අපි ගිය පළවෙනිදා අපි බැඳ පිරිත් නූල් වගේක් පිරිත් නූල් පාට පාට ඒක සිංගප්පූර් වල හාමුදුරුවෝ කෙනෙක් ඒ දායකයෝ ඉතාම භක්තියෙන් ඒක කරගෙන ආපු පිරිත් නූල් නමුත් ඒකට සමහරවිට අපේ දායකයන්ට එච්චර භක්තියක් ආවේ නැහැ සමහර මගෙන් සුදු පාට නූලක් ඉල්ලගෙනම ගියා මේක ස්වාමීන් වහන්සේ එච්චර මට ගැළපෙන්නේ නැහැ කියලා ඒක සාධාරණයි පොඩි කාලේ නම් රුවෙච්ච එකනේ එහෙම හිතුණානේ අපිට එහෙම ෆීල් වෙන්නේ නැහැ නේ අපිට අපේ කියලා ෆීල් වෙන්නේ සුදු පාට නූල බැඳනම් ඉතින් හැබැයි මේ චිකිත්සිය කියන එක එතනින් එහා තියෙන එකක් ඔතනින් එහාට තියෙනවා ගොඩාක් කට්ටිය අඩුවෙන් මේ මම මේක මේ මේ ස්තූපයකට දැම්මේ මේ ස්තූපේ යටම පේසාවල් වල තමයි වැඩිම පරිදි මොනවාද මේ ඒරියා එක තියෙන්නේ ක්ෂේත්‍රඵලයේ තියෙන්නේ උඩට යන්න යන්න ඒ ප්‍රමාණය අඩු වෙනවා අර පිරමිඩ් වලින් මේ පෙන්නන්නේ උඩට යන්න යන්න ඒකට ඇසෝසියේට් වෙන මිනිස්සු ප්‍රමාණය අඩු වෙනවා යට තමයි ගොඩක් කට්ටිය ඉන්නේ මේ ශාස්ත්‍රීය බුද්ධාගම කියන එක හොයන කට්ටිය ඉන්නවා දැන් ලංකාවේ ගුණපාල ධර්මසිරි කියලා නමක් අහලා තියෙනවද කටුකුරුන්දි ඥානানন্দ හාමුදුරුව ඒ වගේ එහෙම ශාස්ත්‍රීය එහෙම නැත්නම් වල්පොළ රාහුල හාමුදුරුව හේන පිටිගෙදර ඥානසිංහ හාමුදුරුව පොල්ලත්තේ බුද්ධදත්ත හාමුදුරුව ඒ වගේ හාමුදුරුවෝත් ඉන්නවා ඒ වගේ හාමුදුරුවෝ ශාස්ත්‍රීය අධ්‍යයනයක් කරනවා ශාස්ත්‍රීය සාකච්ඡාවක් කරනවා නමුත් ඒක පොපියුලර් නැහැ හැබැයි ගොඩක් කට්ටිය අහලා ඇති කොහෙද අපේ අර මේ හාමුදුරුව මේ අර පිරිත් පැන්දුන්නේ දොළුකන්දේ හාමුදුරුව දොළුකන්දේ හාමුදුරුව ඇත්තම හරි හොඳ හාමුදුරුව කෙනෙක් ඉස්සර මම මහාන වෙච්ච ගමන් තබ්බෝ ආරන්නේ අපි භාවනා කරන්න යනවා තබ්බෝ ආරන්නේ තමයි මේ හාමුදුරුව හිටියේ එනමුත් දොළුකන්දේ හාමුදුරුව ඔයාලා හැමෝම දන්නවා නේද දොළුකන්දේ හාමුදුරුව හැමෝම දන්නවා නමුත් හේනි පිටේ ගෙදර ඥානසීහ වල්පල් රාහුල වගේ නම් වැඩිය දන්නේ නැහැ ගුණපාල ධර්මසිරි එඩ්වඩ් මේ ගොඩ්වින් සර් ඒ වගේ කට්ටියත් වැඩිය දන්නේ නේ එතකොට එහෙම ගතියක් තමයි මේ ශාස්ත්‍රීය කියන තැනට යනවා කට්ටිය අඩුයි එතනින් තෙහාට තමයි මේ බුදුහාමුදුරුවන්ගේ දර්ශනේ තියෙන්නේ මොක්ෂය පිණිස තියෙන්නේ. ඒකට නම් යන්නෙම නැති තරම්. අර චූඩාමණික කියන්නේ හරි පොඩි කැලලක්නේ බුද්ධසම් වල මේ මේ ස්තූපේ. ඒ වගේ එතනට කට්ටි එන්නෙම නැති තරම් ඉතුරු ටික තමයි අපි වැඩි හරියක් ආශ්‍රය කරන්නේ. හැබැයි ඔන්න දැන් ඔය හේතු ටික නිසා අපි දැන් බලමු මෙන්න මේ සාහිත්‍ය කලාව ගැන අපිට ඕන තරම් ඉගෙන ගන්න හම්බ වෙනවා. ඒව ටික ගැන අපි ඉගෙන ගන්න මහන්සි වෙන්නත් ඕනේ. අපි බලමු මේ චිකිත්සීය සහ ශාස්ත්‍රීය කියන පැත්තේ තියෙන දෙකට පොඩි අවධානයක් යොමු කරමු. මොකද ඒක තමයි සාමාන්‍යයෙන් අඩුවෙන් හම්බෙන එක හින්දා. එතකොට ඔන්න ඕක තමයි අපි බුද්ධාගම හොයාගන්න අවශ්‍යතාවය තියෙන්නේ. නමුත් මේ බුද්ධාගම හොයාගන්නේ ඇයි කියන එකට කලින් නැත්නම් මේ විභජ්‍යවාද අභිධර්මයේ හදාරන්නේ ඇයි කියන එකට කලින් මම ඔයාලට එදා කලින් කිව්වා මේ ඉන්දියාවේ ෆිලොසොෆීස් කොහොමද වෙනස් වුනේ කියලා. ඉන්දියාවේ ෆිලොසොෆීස් වෙනස් වෙච්ච එක. අන්නේ වෙනස් වීම දැනගන්න එක ටිකක් වැදගත් කාරණයක්. කොහොමද මේ ඉන්දියාවේ කියන එකට ෆිලොසොෆීස් ආවේ කියලා. මොකද මම ගොඩක් රටවල් වල ෆිලොසොෆීස් අධ්‍යයනය කරා. හෙලනික් ෆිලොසොෆි කියන්නේ බටහිර ෆිලොසොෆි එක. එතකොට චීනේ නම් අපිට වැඩි ටච් වෙන්නේ නැහැ ওই දාවෝයිසම්, තාවෝයිසම්, කන්ෆියුෂියසම් වගේ තියෙන්නේ. නමුත් ඉන්දියාවේ තමයි මේ දාර්ශනවාදය අතරින් ලෝකේ තාම වැඩිම දාර්ශනවාද ගොඩක් තියෙන රටක්. ඉතින් මෙන්න මේ රටේ තියෙන එක විශ්වාසයක් තමයි මේට අවුරුදු 35000කට විතර කලින් එක්කෙනෙක් හිටියා ආදියෝගී කියලා. ඒ ආදියෝගී තමයි මුලින්ම නිර්වාණය මොක්ෂය හොයාගත්තේ. දැන් ඔන්නම කිව්වන් එහෙම කියන්නේ කොහොමද බුදුහාමුදුරනේ මුලින් හොයාගත්තේ කියලා කියනවා. හැබැයි මං කිව්වොත් එතකොට කකුසඳට ආදියෝගී කියලා කියන්න බැරිද කියලා? කකුසඳ බුදුහාමුදුරන්ට කොණාගමට ආදියෝගී කියලා කියන්න බැරිද? ආ එහෙමනම් කමන්නේ. එහෙමවත් කමන්නේ. තේරෙනවද? අපි මීට වඩා ඕපන් මයින්ඩඩ්ලි ටිකක් විවෘතව මේ දර්ශනවාදය හදාරන්න බලමු දැන්. මේ ඉන්දියාවේ තියෙන කතාව මම ඍෂිකේෂ් කියන පළාතේ පොඩ්ඩක් කල් ඉන්නකොට එහි ඉන්න මිනිස්සු මට කියපු කතාව තමයි මේ ලෝකේ මුලින්ම මොක්ෂය හොයාගත්තේ ආදියෝගී. එයා වරුදු ගණනාවකට කලින් හිටියේ. එයාගෙන් තමයි මේ වේදය කියන එක පැවතගෙන ඉන්නේ. වේද මන්ත්‍ර. මන්ත්‍ර. මන්ත්‍ර කියලා කියන්නේ මන්ත්‍රනේ. ඕම් රින් කට්ටු කට්ටු වගේ. එතකොට කියනවා ඕම් බුම් බබ් ශවා තත් සවිතූර් වර්ණේයම්. එහෙම එක එක මන්ත්‍ර තියෙනවා. මේ මන්ත්‍ර කියන්නේ දැන් කාලේ මිනිස්සු ඒවා පාවිච්චි කරන්නේ මොකක් හරි හදිහුණියම් වැඩකට මන්ත්‍ර වැඩකට. එහෙම නැත්නම් අර මොකක් හරි උදේට නැගිටලා යනකොට එහෙම මන්ත්‍රයක් පාවිච්චි කරනවා. නමුත් මන්ත්‍ර කියන එකේ සැබෑ තේරුම තමයි සාකච්ඡාව කියන එක. සතරකන් මන්ත්‍රණය දෙන්නෙක් එකතුලා කරන කතාවක්. කන් හතරක් ඒ මන්ත්‍රණය කරනවා. ඒක අහනවා. ඒ සාකච්ඡාවට තමයි මන්ත්‍රණය කියලා කියන්නේ. එතකොට අපිට පිරිත් කියන එකක් දැන් හම්බ වෙනවා. පරිත්ත, කරණීය මත් කුසලින ගොඩක් වෙලාවට ඔයාලා කරන්නේ ඒක කියෝ කියෝ ඉන්න එක. නමුත් ඇත්තටම මේ බුදුහාමුදුරුව කරපු සාකච්ඡාවක් තියෙන්නේ.
द्वेमे भिक्खवे अंत पब्बचितेन न सेवी तब्बा कामसुकल्लिकानुयोगो एको अंतो अत्तकिलमतानुयोगो द्वितीयो कियला बुदुहामुदुरो पस्वग महानुंट कियेना एक तमाय दमसाक पवतुम सूत्रे कियन्ने नमुत अपि एक कियव कियो इन्ना एकम तमाय मे हिंदू आगमटत् उने मे आदियोगी कियपु तमंगे गोलयो हत् दिनावन सप्तऋषिवरु एक करपु मंत्रणय मंत्र बवट पत् उना एक वेदय बवट पत् उना मेन्न मे वेद वैदिक युगे मे बीसीई कियला कियन्ने ක්‍රිස්තුස්තුමාට අවුරුදු 1500කටත් කලින් ඒ කියන්නේ දැනට අවුරුදු 3500කට උඩදී මේ වෛදික යුගය කියලා ඊටාම සාර්ථක යුගයක් ඉන්දියාවේ තිබුණා. ඒක තමයි වේදය කියන එක ආවේ ඍග්වේදය, යජුර්වේදය, සාමවේදය කියන ටික ආවේ. ටිකක් ওই වේදේ ඔහම තියෙනකොට ඒ වේදේ තියෙන වටිනා ධර්මය ටිකක් මිනිසුන්ට තේරෙන්නේ නැති වුණා. ඒක හැරුණා පශ්චාත් වෛදික යුගයට. පශ්චාත් වෛදික යුගය වෙනකොට මිනිසුන්ට වේදේ කියලා තිබුණ දේවල් තේරුන්නේ නැහැ. මොක්ෂය පිළිබඳ ඒ මිනිසු කලේ ඒව අරගෙන කොහොමද අපිට මේකෙන් අපේ ජීවිතේ ගොඩදා ගන්න පුළුවන් කියලා හිතුවා. කාට හරි සක්විති රජ වෙන්න ඕන නම් එයාට ඒකට කරන්න ඕනේ අශ්වමේධ යාගය. තව එක්කෙනෙක්ට ලොකු මිනිසෙක් වෙන්න ඕන නම් මහා පුරුෂ යාගය කරන්න ඕනේ. ඒ වගේ මේ යාග හෝම යාජ්න යාජ්න කියලා කියන එකේ තේරුම සංස්කෘත තේරුම යදිනවා කියන එකට. යදිනවා. ඉල්ලනවා. ඒ යාජ්නයට මේ වේදේ කියන එක හැරුණා. එතකොට මේ වේදේ තිබුණු ඔක්කොම සූත්‍ර යදින්න විතරක් පාවිච්චි කරා. කොටින්ම යාල වෙනම පොතකුත්තේකට ගෙහුවා අතරවන් වේදේ කියලා. ඍක් යජුර් සාම අතරවන්. දැන් මේ වේද ග්‍රන්ථවල තියෙන එක විකාශනය බැලුවොත් අතරවන් වේදේ තියෙන්නේ කොහොමද අපි මිනිහෙට සෙත් කවි කියන්නේ කොහොමද මිනිහෙට වස් කවි කියන්නේ ඒ වගේ එකක්. එතකොට ඒ ගානට මේ වේදේ පෙරළුණා. ඉතින් අපේ බුද්ධාගමේ හම්බ වෙනවා ආනි සූත්‍රය කියලා එකක්. ඒ ආනි සූත්‍රය මම දැන් කියන්න තුවින් නමුත් ඒක කියවොත් බුදුහාමුදුරුවෝ කියනවා මගේ ඒකටත් ඕකම තමයි කාලයක් යනකොට වෙන්නේ කියලා. කට්ටියක රීමික්ස් කරන්න ගන්නවා රැප් කරන්න ගන්නවා එහෙම කියලා අන්තිමට ඒක ওই தත්ත්වයට පත් වෙනවා කියලා ආනි සූත්‍රය කියන එකේ තියෙන්නේ. එතකොට ඔන්න ඔය වගේ පශ්චාත් වෛදික යුගයක් ආවා. මේ පශ්චාත් වෛදික යුගයෙන් පස්සේ තමයි වැදගත්ම යුගය එන්නේ. මේට අවුරුදු 3000කට කලින් ඒ කාලේ කට්ටියක් ඉන්නවා. ඒ කට්ටිය හිතනවා මේක මේ මහ විකාරයක් මේ මිනිස්සු වේදයේ මන්ත්‍ර කියලා කරන්නේ. මේක මේ සෙල්ලමකට අරන් සමහරු එකෙන් හම්බ කරගන්නවා. සමහරු එකෙන් දේශපාලනයට පාවිච්චි කරනවා. මේක නෙවෙයි මේ ආදියෝගිතුමා කිව්වේ මේක අපි ටිකක් හොයන්න ඕනේ. එහෙම කියලා ඒ කට්ටිය පටන් ගත්ත ශ්‍රමණ සම්ප්‍රදාය කියලා එකක්. ශ්‍රමණ මූවමන්ට් කියන එක. ඒ ශ්‍රමණ සම්ප්‍රදායයට තමයි මේ මමත් ඇතුල් වෙලා ඉන්නේ. ශ්‍රමණ වික්කු. එහෙම නැත්නම් දැන් එතකොට කියන්න පුළුවන් කොහොමද එහෙම වෙන්නේ බුදුහාමුදුරුවනේ ශ්‍රමණ සම්ප්‍රදාය පටන් ගත්තේ කියලා. නෑ බුදුහාමුදුරුන්ගේ සතර පෙර නිමිති. ලෙඩෙක්, මහල්ලෙක්, මලවිනියක්, පැවිදිරුවක්. ප්‍රවෘජාව කියන එක පටන් ගන්න ඔය අවුරුදු 3000කට කලින් බුදුහාමුදුරුවෝ තාම ඇවිත් නෑ එතකොට. මේ ශ්‍රමණ සම්ප්‍රදායේ හිටපු කට්ටිය කරේ ඒ කට්ටිය සාමාන්‍යයෙන් එයාලා කර කර හිටපු අනිත් වැඩවලින් අයින් වෙලා බ්‍රහ්මචාරී ජීවිතයකට ඇතුළත් වෙලා එයාලා මේ වේදේ තියෙන්නේ මොනවද කියන එක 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 ආකාරයට හොයලා බැලුවා. ඒ කට්ටියක භාවනා කරලා හොයලා බැලුවා, ෆිසික්ස් වලින් හොයලා බැලුවා, තර්කයෙන් හොයලා බැලුවා, එක එක ආකාරයෙන් මේක රිසර්ච් කරන්න පටන් ගත්තා. ඉතාලම ගැඹුරට රිසර්ච් කරන්න පටන් ගත්තා. අන්න ඒ කට්ටියට තමයි අපි කියන්නේ උපනිෂත්. එහෙම නැත්නම් උපනිෂත් මුනිවරු කියලා. දැනට වේදය පිළිබඳ තියෙන්නේ ඇත්තට මේ උපනිෂත් ඉන්ටර්ප්‍රිටේෂන්ස්. උපනිෂත් දුරු කරපු ඉන්ටර්ප්‍රිටේෂන්ස්. මේ උපනිෂත් සමය ලෝකයට ඉතාම වැදගත් සමයක්. තම විදිහකට මේකට කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ඇක්සියල් ඒජ් කියලා. මෙන්න මේ යුගයේ තමයි මේ ලෝකයේ දැනට තියෙන ආගම් බහුතරයක් පහළ වුණේ. මේ පැත්තේ ඔය ආරණ්‍යක උපනිෂත් දුරු කතා කරනකොට අර යුරෝපයේ පැත්තේ ප්ලේටෝ, ඇරිස්ටෝටල්, පිරමිනයිඩස් ඒ කට්ටිය පහළ වුණා. චීන පැත්තේ කොන්ෆියුෂියස් ඒ වගේ කට්ටිය පහළ වුණා. ඒකේ ඉතාම දාර්ශනික යුගයක්. ඒකට කියන්නේ එන්ලයිට්මන්ට් ඒජ්. එහෙම නැත්නම් ඇක්සියල් ඒජ් කියලා. ඒක ඇත්තටම දාර්ශනික යුගයක්. මෙන්න මේ යුගයේ එන වාද තමයි මෙන්න මේ ටික. ප්‍රධාන වශයෙන් සාංඛ්‍ය, න්‍යාය, යෝග, උත්තර මීමාංස, පූර්ව මීමාංස, වේදාන්ත, අද්වෛත වේදාන්ත වගේ වාද ටිකක් එනවා. ෆිලොසොෆිස්, ස්කූල්ස් ඔෆ් තෝට්. ඔය අතර මෙනවා චාර්වක, ආජීවක, ජෛන, බෞද්ධ කියලා වාද ටිකකුත්. මෙන්න මේ දෙක කොටස් දෙකකට බෙදෙනවා ආස්තික සහ නාස්තික කියලා. ආස්තික සහ නාස්තික. සාමාන්‍යයෙන් නාස්තික කියන්නේ නාස්තිකාරය වගේ ටිකක් පොඩි නෙගටිව් කොනටේෂන් එකක් තියෙනන්නේ. ඒකට ඉංග්‍රීසියෙන් කියන්නේ නයිලිසම් කියලා. නයිලිස්ටික්. නයිලිසම්. ඒක පොඩ්ඩක් හරිනති ගතියක් තියෙනවා. නමුත් බෞද්ධ කියන එකේ එතනට වැටිලා තියෙන්නේ. ඒකට අපි බලන්න ඕන මොකද්ද මේ ආස්තික නාස්තික කියන එකේ තේරුම කියලා. ඉතින් ඒකේ තේරුම ගන්න දැන් ඔන්න අයි පාරක් අපි ඉතුරු ආගම් දිහාවට හැරෙමු. මේ ලෝකේ ආගම් ಜಾති අපි ගොඩක් තියෙනවා. නමුත් අපි ගමුකෝ මේ ඒබ්‍රාහමික ආගම් කියන එක. ඒබ්‍රාහමික ආගම් කියලා කියන්නේ ඒබ්‍රහම් පියා විදියට සලකන ආගම්. ජුඩිසම්, ක්‍රිස්තියානිටි, ඉස්ලාම් මූලික වශයෙන්. ඒ ඔක්කොගම පටන් ගන්නේ
දෙවියන් වහන්සේ මූලිකව නමුත් ආදම්මීව ඒවා ඊට පස්සේ ඒබ්‍රහම් කියලා චරිතයක් ඉන්නවා මේ ඒබ්‍රහම්ට තමයි මුලින්ම දෙවියන් වහන්සේ කන්දක් උඩදී හම්බ වෙන්නේ ඊට පස්සේ නෝවා මෝසස් ඔහොමම එක එක ශාස්ත්‍රවලු පහළ වෙනවා නමුත් මේ ඔය තී කියන දේවවාදී ඒක දේවවාදී ආගම් ටික බැලුවාම ඒකේ තියෙන ප්‍රධාන ලක්ෂණයක් තමයි කොහොමද මේ උපතට පෙර ඔයාලට මොකද උනේ මලාට පස්සේ මොකද්ද වෙන්නේ කියන එක එක්ස්ප්ලেইন කරන විදිය දැන් අපි දේවවාදී ආගමකට අනුව ගත්තොත් මැරෙන්න කලින් එහෙම නැත්නම් ඉපදුනා ඉපදෙන්න කලින් අපි නිර්මාණය කරනවා ඒ නිර්මාණය තුළින් තමයි අපි පොළොවට බිහි වෙන්නේ ඒ පොළොවේ යම්කිසි කාලයක් මිනිස්සෙක් ජීවිතය ගත කරනවා ඒ ගත කරන කාලය තුළ හොඳට ඉන්නත් පුළුවන් නරකට ඉන්නත් පුළුවන් හොඳ නරක මොකද්ද කියලා දසපනත කියන එකේ දක්වලා තියෙනවා ටෝරාවල ඒ ටෝරා එක තමයි මුලින්ම යුදෙව් ආගමෙන් තමයි පරණ තෙස්තමේන්තුවේ දසපනත එයාලට හම්බ වෙන්නේ මේ ටෝරා එකට අනුකූලව ඔයාලා ඉන්නවා එහෙම නැත්නම් ඉන්නේ නැහැ මලාට පස්සේ වෙන්නේ ඔයාලව ජජ් වෙනවා එක විනිශ්චය දවසකදී විනිශ්චයට පත් වෙනවා පොඩි මෙහෙමයිකුත් තියෙනවා විනිශ්චය වෙනකල් පොඩි පර්ගටරි කියලා තැනක් තියෙනවා එතෙන්ට ගිහිල්ලා පොඩ්ඩක් ආයි හොඳ වැඩ කරලා ගොඩ යන්නත් පුළුවන් එහෙම පොඩි chance එකක් දීලා තිනවා redemption එකට chance එකක් දීලා තිනවා redeem කරනවා කියන්නේ මොකක්ද ඒකට කියන්නේ සිංහල ලස්සන වචනයක් තියෙන මට මතකනේ අපිට මේ සුද්ධ වෙන්න පොඩි chance එකක් තියෙනවා වැරදි හදාගන්න හැබැයි හදාගත්තේ නැත්නම් එක්කෝ අනිවාර්යයෙන්ම සදාකාලික නිරේ එහෙම නැත්නම් හොඳට හිටියනම් සදාකාලික ස්වර්ගයේ ඕක තමයි ඒබ්‍රහමික ආගම්වල තියෙන මොඩල් එක. එහෙම නැත්නම් ඒබ්‍රහමික ආගම් යෝජනා කරන එක. දැන් ඔයාලා මේක වැඩි විශ්වාස නොකරන්න පුළුවන්. නමුත් ඔයාලගේ කතෝලික ඉස්ලාම් යුදෙව් යාළුවගෙන් එහොත් එයාලා ලෝකේ සත්‍ය විදියට කියන්නේ ඕක. ඒ විදියටම තමයි වෛදික මිනිස්සු මෙන්න මෙහෙම සත්‍යයක් කියනවා. වෛදික මිනිස්සු කියන්නේ නෑ මෙහෙම මේ ක්‍රියේෂන් කියලා එකක් ලෝකේ නැහැ. මේ ලෝකය සයික්ලිකල්. මේක චක්‍රයක්. චක්‍රයක මුලක් මැදක් හොයන්න විදියක් නෑනේ. මේක හරියට ජල චක්‍රය වගේ. දැන් මෙතන මේ විලේ ඔන්න දැන් අයිස් තියෙන්නේ. ওই අයිස් ටික ස්ප්‍රින්ග් එකේ දිය වෙලා ඔන්ටේරියෝ ලේක් එකට යනවා. එතනින් ඒ ටික වාෂ්ප වෙලා ආයෙවිල්ලා ඒක වැස්ස විදියට අයිස් විදියට ආයි කඩාගෙන යනවා. චක්‍රයක් තියෙන්නේ. එතකොට දැන් මෙතන මීට අවුරුදු මිලියන ගණනකට කලින් හිටපු ඩයිනසෝරස්ලත් බීපු වතුර ටිකම තමයි ආයි මේ කැරකි කැරකි රීසයිකල් වෙන්නේ. චක්‍රීය. මේ චක්‍රයේ මුලක් මැදක් කියලා එකක් නැහැ. නමුත් යුග ටිකක් අපිට හදන්න පුළුවන්. කොටස් ටිකක්. කෘත් යුගය. ද්වාපර යුගය, ත්‍රිත්ව යුගය, කලි යුගය යුග හතරකට කඩන්න පුළුවන්. හැබැයි මුලක් එහෙම කියලා හොයන්න බෑ. ඉතින් මෙන්න මේ ලයිෆ් එකේ තියෙන දේ තමයි මෙන්න මේ ලයිෆ් සයිකල් එකට වෛදික ආගමේ කට්ටිය කිව්වේ සංසාරය කියලා. සංසාරය. එතකොට මේ සංසාරයේ තියෙන ඊළඟ ලක්ෂණය තමයි දැන් මේ අපිට පූසෙක් වගේ ඉන්න පුළුවන්. පූසා ඊට පස්සේ මලාට පස්සේ මිනිහෙක් වෙනවා. මිනිහා ඊට පස්සේ අලියෙක් වෙනවා. අලිය දෙවියෙක් වෙනවා. ඔහොමම කැරකෙන එකක් තියෙන්නේ. මෙන්න මේකට කිව්වා පුනර්භවය කියලා. නැවත ඉපදීමේ ස්වභාවයක් මේ සංසාරයේ තියෙනවා. එතකොට මේ කොයි විදියටද ඉපදෙන්නේ? ඉපදුනාට පස්සේ හම් වෙන්නේ නැත්තේ මොනවද කියන එක තීරණය වෙන්නේ කර්ම කියන එකෙන්. ඒක හරියට බැංක account එකක් වගේ. අපි දැන් කරන වැඩ ටිකට අනුකූල account එකක් maintain වෙනවා. ආයි redeem කරගන්න වුණාම ඒකට අනුව තමයි ඵලය හම් වෙන්නේ. කර්මය කියන එකක් හම් වෙනවා. එතකොට මෙන්න මේ මම කියන්නේ වෛදික මිනිස්සු කියපු කතාව. ආදි යෝගීලා කියපු කතාව. එතකොට මේ සංසාරයේ තියෙන ලක්ෂණයක් තමයි දුක්ඛය. මේ දුක්ඛ සංසාරයේ තියෙන දුක පෙන්වන්න ඉන්දියන් කට්ටිය ගේම් එකක් හදුවා. ඉන්දියන් කට්ටිය හදපු ගේම්ස් දෙකක් තියෙනවා. එකක් තමයි චෙස් චතුරංග ක්‍රීඩා. දැන් චෙස් කියලා කියන්නේ ඒක ඉන්දියාවේ තමයි පහළ වෙන්නේ. ඒ වෛදික ශාස්ත්‍රීය උගන්වන අතරේ ඒ රජකුමාරවරුන්ට ස්ට්‍රැටජි උගන්වන්න තමයි චතුරංග ක්‍රීඩාව හදන්නේ. ඒත් එක්කම මේ වෛදික ශාස්ත්‍රීය උගන්වන්න ගන්න තව එකක් තමයි ස්නේක්ස් ඇන්ඩ් ලැඩර්ස්. බබල පාවිච්චි කරන්නේ ස්නේක්ස් ඇන්ඩ් ලැඩර්ස්. ඒක තමයි මේ සංසාරයේ ස්වභාවය. අපිට ඉනිමගේ උඩටම යන්න පුළුවන්. එක පාට කඩාගෙන අන්තිම පල්ලෙහාටම වැටෙන්න පුළුවන්. ණයගේ. ඉතින් ඒක තමයි මේ සංසාරයේ ස්වභාවය විදිහට වෛදික කට්ටිය කිව්වේ මෙන්න මේ දුකෙන් නිදහස් වීමට තමයි මෝක්ෂය කියන එක තියෙන්නේ. එතකොට ඔන්න ඕක තමයි වෛදික දර්ශනේ අපිට හම් වෙන සංකල්ප ටික. දැන් ආයිමම් ප්‍රශ්නයක් ඇහුවොත් එතකොට බුද්දිසම් වල මොනවද කියන්නේ කියලා ඔයාලත් කියන්නේ ওই ටිකම තමයි. ওই ටික හැමම කියනවා. සංසාරයේ පුනර්භවයේ කර්මය දුක්ඛේ මෝක්ෂේ අන්න ඔය නිසා තමයි අපි විභජ්‍යවාද අභිධර්මයේ තේරුම් ගත යුත්තේ මොකද ඒ ඔය කිව්වේ බුද්දිසම් කියලා කිව්වේ බුද්දිසම් නෙවෙයි ඒ හින්දුයිසම් හරිද එතකොට ඒකට උත්තර තමයි මේ විභජ්‍යවාද අභිධර්මයේදී අපිට හම් වෙන්නේ මම ඒක තවදුරටත් විස්තර කරන්න අපිට දැන් බුදුහාමුදුරුව පිරිනිවන් පෑවට පස්සේ අපි කිසි කාලයකට අපි ඒක හරියට මේ කාලයත් හරියටම නිර්ණය වෙලා නැහැ අවුරුදු 400ත් 500ත් අතර වගේ කාලයක් තියෙන්නේ
මෙන්න මේ මුල් බුදුහාමුදුරුවෝ හිටපු කාලේ රහතන් වහන්සේලා හිටිය ධර්ම සංගායනා දෙකක් තිබුණා. නමුත් එක තැනකදී මේ හාමුදුරුවෝ අතර පොඩි බෙදීමක් ඇති වෙනවා. ඒ බෙදීම උඩ මේ ස්ථවිරවාද මහා සංඝික කියන හාමුදුරුවෝ කොටස් දෙකකට බෙදෙනවා. ඒක එක්තරා ආකාරයකට අපිට බලන්න පුළුවන් යම්කිසි කරුණක් උඩ ඇතිවුණු දෙබෙදුමක් කියලා. නැත්තම් අපිට ඒක සමහරට පොලිටිකල් එකක් විදිහට ගන්නත් පුළුවන්. ඕනෑම ඕර්ගනයිසේෂන් එකක් තිබුණාම ටිකක් කලනකොට කැඩෙනවනේ. මේක බුද්ධාගම විතරක් නෙවෙයි හැම ආගමකටම පොදි. අපි ගත්තොත් ඉස්ලාමය ප්‍රොෆට් මොහමඩ් ගෙන් පස්සේ ඒ බලය යන්න ඕනේ බෑනටද මාමණ්ඩිටද කියන එක උඩ මිනිස්සු යම්කිසි ආකාරයකට විරුද්ධ වුණා. එක කට්ටියක් සුන්නි හැදුවා අනිත් කට්ටිය ෂියා හැදුවා. ඉතින් ඒක අරුමයක් නෙවෙයි මේ ලෝකේ හැමතැනම ඔක සිද්ධ වෙනවා. එතකොට දැන් මෙන්න මේ ස්ථවිරවාද සහ මහායාන කියන අදහස් දෙක අවුරුදු 300ක් එහෙම නැත්නම් මීට අවුරුදු 300කට කලින් ආවා. බුද්ධ පරිනිර්වාණයෙන් අවුරුදු 50ක් 60ක් වෙනකොට මේ කතන්දරේ පටන් ගන්නවා. ඒත් එක්කම මෙහෙම ගුරුකුලයක් ආවා බෞද්ධ හාමුදුරුවෝ කට්ටියක් පුද්ගලවාද කියලා. මෙන්න මේක ඊටාම වැදගත් වාදයක් පුද්ගලවාද. මේ පුද්ගලවාද කියන එකෙන්ද හේතුවක් තියෙනවා. ඒක තමයි හින්දු මිනිස් අපේ දැන් බුද්ධාගමේ අහලා තියෙනවද අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා එකක් අහලා තියෙනවද? ත්‍රිලක්ෂණය අනිච්ච දුක්ඛ අනාත්ම කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ආත්ම ස්වභාවයෙන් තොරයි කියන අදහස. ඇයි මේක මෙහෙම ගත්තේ? මෙන්න මේ ආස්තික සහ නාස්තික කියන එකේ තේරුමත් අන්න ඒකයි. මේ ආස්තික ආගම්වල ප්‍රධාන අදහස තමයි මේ ලෝකේ පරම සත්‍යයක් තියෙනවා නම් ඒ සත්‍යය තමයි ආත්මයේ තියෙන ස්ථිර නිශ්චිත පැවතීම. ආත්මය වනාහි කඩන්න බැරි ඩිස්ට්‍රැක්ට් කරන්න බැරි ඉන්ඩිස්ට්‍රැක්ටිබල් නිච්චෝ සත් සස්සතෝ දුවෝ අවිපරිණාම ධම්මෝ නිත්‍ය වූ එක දිගට පවතින විනාශ කරන්න බැරි වෙනස් නොවන සුළු එකක් තමයි ආත්මය කියන්නේ. හැබැයි හින්දු කට්ටිය කිව්වා ආත්මය කියලා කියන්නේ ඔයාලගේ ඇඟට නෙවෙයි. ඒක වැරදි වැටහීමක්. ආත්මය කියලා කියන්නේ මනසටත් නෙවෙයි. මොකද මනසෙදින මෙමරිස් මනසෙදින හැඟීම් ඒව ආත්මය නෙවෙයි. ඇඟත් ආත්මය නෙවෙයි. ආත්මය කියන්නේ ඊට වඩා ගැඹුරේ තියෙන ස්පිරිට් එහෙම නැත්නම් ආත්ම අත්ත කියන එකේ සරල තේරුම මම කියන එක ඊගෝ කියන එක. අන්න ඒක තමයි ගැඹුරෙම තියෙන සත්‍ය. ඊට අමතරව තව සත්‍යයක් තියෙනවා. ඒක තමයි බ්‍රහ්ම කියන එක. ආත්ම සහ බ්‍රහ්ම තමයි මේ ලෝකේ තියෙන පරම සනාතන ධර්ම දෙක කියලා. කොටිම මේ Hindu කට්ටියට කියන තව නමක් තමයි සනාතන ධර්ම කියලා. ඒ කියන්නේ ඒක තමයි ලෝකේ තියෙන අල්ටිමේට් ට්‍රූත්ස් දෙක. ඔය ට්‍රූත්ස් දෙකට විරුද්ධ වෙච්ච කට්ටියක් තමයි මේ චාර්වක ආජීවක ජෛන මහාවීර බුදුහාමුදුරු කියන්නේ. ඒ කට්ටියකට එකඟු නැහැ. අන්න ඒක නිසා තමයි එයාලා නාස්තික කියන කැටගරියකට දැම්මේ. හරිද? එතකොට දැන් මේ සාංඛ්‍ය දර්ශනය සහ න්‍යාය දර්ශනය. න්‍යාය දර්ශනය කියන්නේ ඉතාම හයිලි ෆිලොසොෆිකල් දර්ශනයක්. හයිලි ලොජිකල් දර්ශනයක්. න්‍යාය කියන එකේ තේරුම නිකන් ලොජික් කියන එකනේ. එතකොට මේ යෝග ශාස්ත්‍රය. යෝග ශාස්ත්‍රය ගැන අපි එක දවසක් කතා කරා මේ දවසක් ඒකේ මේ තියෙන කොහොමත් මේ අද්වෛත වේදාන්ත මේ ඔක්කොම කියන්නේ මේ ලෝකේ පරම සත්‍ය තමයි ආත්මන් සහ බ්‍රහ්මන්ගේ නිත්‍ය පැවතීම කියන්නේ. නමුත් බුදුහාමුදුරුවෝ කිව්වා මං ඒකට වෙන්නේ මං කියන්නේ අනිච්චයි දුක්ඛයි අනත්තයි කියලා. ඊට කලින් චාර්වක කියලා කෙනෙක් හිටියා. චාර්වක කිව්වා මෙහෙමයි මේ ආත්මය කියලා එකක් නැහැ. මිනිස්සු මවගේ පියාගේ එකතු වෙමින් එකතු වෙනවා හම්බ වෙනවා මිනිහෙක් වෙනවා. ඒ හැදෙන්නේ මේ මටීරියල් ටිකක් උඩ. දැන් මේ අර පොඩි හිටියට ළමයි මේ විදිහට ලොකු වෙලා තිනේ කෑම කාලානේ. ඉතින් ඒ පිට තියෙන මටීරියල් ටිකක් උඩ ලොකු වෙනවා. ඒ ලොකු වෙච්ච කට්ටිය ඊට පස්සේ මේ එහෙම ලොකු වෙච්ච කට්ටිය ගේ ඔළුවෙත් වැඩ කරන කෙමිකල්ස් ටිකක් තියෙනවා. ඒ කෙමිකල්ස් වලට අනුකූලව අපිට හැඟීම් හම්බ වෙනවා. දැන් මොඩර්න් සයිකොලොජි ගත්තොත් ඩෝපමින්, සෙරටෝනින්, ඇඩ්‍රිනලින්, නොරඇඩ්‍රිනලින් එහෙම කියලා කෙමිකල්ස් ටිකක් තියෙනවා. ඒ කෙමිකල්ස් වැඩි අඩු වෙනකොට අපිට හැඟීම් එනවා. ඒ හැඟීම් උඩම තමයි මේ කොන්ෂස්නස් කියන එකත් අපිට හම්බ වෙන්නේ. මම පවතිනවා කියන එකත් හම්බ වෙන්නේ. ඒ කෙමිකල් ටික අයින් කළා දාපු ගමන් එහෙම එකක් තේරෙන්නේ නැතුව යනවා. ඉතින් එන්නේ වගේ මතයක් තමයි චාර්වක කිව්වේ. චාර්වක කිව්වේ මේ මටීරියල් උඩ තමයි කොන්ෂස්නස් එක හම්බෙන්නේ කියලා. එහෙම නැත්නම් මේ මම ඉන්නවා කියන හැඟීම ඉන්නේ මටීරියල් උඩ කියලා. එයා කිලිම ආත්මේ නියත පැවතීමට විරුද්ධ වුණා. හැබැයි බුදුහාමුදුරුවෝ කිව්වා නෑ චාර්වකත් වැරදි කියලා. ඒකට බුදුහාමුදුරුවෝ වෙන එකක් කියන්න පටන් ගත්තා. අපි මේ මොනවද මේ කට්ටිය කිව්වේ කියන එක තවදුරටත් ඉස්සරහට එනකොට හොයාගන්න ඕනේ. නමුත් ඊට කලින් මම කියන්න මේ බුද්ධ දර්ශනය තුළම මෙන්න මේක කොහොමද වෙනස් වුනේ කියන එක. ඒක තමයි මේ මුල් බුදු සමයේ මේ මහා සංඝික ස්ථවිරවාදී කියන දෙකට බෙදුණා. ඊට පස්සේ මේ පුද්ගලවාදී කියන හාමුදුරුවන්ට ප්‍රශ්නයක් ආවා. ඒ ප්‍රශ්නේ තමයි
හින්දු මිනිස්සු අහන්න ගත්තා ඔයාලගේ ශාස්ත්‍රෝරයා කියනවා ආත්මයක් එහෙම නැහැයි කියලා. එහෙම නැත්නම් ආත්මේ නියත පැවතීම බුදුහාමුදුරුවෝ රිජෙක්ට් කරනවා. එතකොට අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ මම දැන් ඔයාලගෙන් අහන්න. ඔයාලා බුදුහාමුදුරුවෝ කියපු අනිච්ච දුක්ඛ අනාත්ත කියන එකට ඇග්‍රී වෙනවද? ඒක මොකද්ද කියලා දන්නේ නැහැ හැබැයි ඇග්‍රී වෙනවා. කමක් නැහැ ඇග්‍රී වෙනවා කියමුකෝ. එතකොට හින්දු මිනිස්සු අහපු ප්‍රශ්නේ තමයි ඒ කියන්නේ ආත්මය එහෙම නියතව පවතින්නේ නැහැ කියලානේ ඔයාලා කියන්නේ. හරි ඒක කමක් නැහැ. ආත්මේ නියතව පවතින්නේ නැත්නම් අර කලින් පූසෙක් වෙලා හිටපු එක්කෙනා තමයි දැන් මිනිසෙක් උනේ. හැබැයි ආත්මේ නියතව පැවතුන්නේ නැහැ. එතකොට දැන් ඔයාලා මේ කරපු ඒවයේ කර්ම කවුද විඳින්නේ? වෙන එක්කෙනෙන්නේ විඳින්නේ. හරිද එහෙම කිව්වොත්? හරිද එහෙම කිව්වොත්? ඒ කියන්නේ කටි ඉදිරිපත් කරපු වාදය තමයි දැන් ඔයාලා මෙහෙම ජීවත් වෙලා ඉඳන් කර්ම කරනවනේ. ඒ කර්මවල ඵල විඳින්නේ වෙන එක්කෙනෙක්නේ. දැන් බුදුහාමුදුරුවන්ගේ අනාත්මවාදයට අනුව බුදුහාමුදුරුවෝ කියන්නේ දැන් හින්දු කට්ටියගේ ආත්මවාදයට අනුව නම් ප්‍රශ්නයක් නැහැ. මේ ආත්මය එක දිගට යනවා. ආත්මය එක දිගට ට්‍රැවල් කරනවා. ඒක අතරමඟදී කැඩුන්නේ නැහැ. නමුත් බුදුහාමුදුරුවෝ කියනවා ඒක එහෙම එකක් වෙන්නේ නැහැ කියලා. එතකොට ඒ කට්ටිය ඉදිරිපත් කරපු ප්‍රශ්නේ තමයි මේ කර්මය කරන්නේ කවුද? ඵලය විඳින්නේ කවුද? කියන ප්‍රශ්නය අහුවා. ඒකට ඇත්තටම බෞද්ධයෝ ටිකක් හිර වුණා. බුදුහාමුදුරුවෝ බේරගන්නත් ඕනේ අනිච්ච දුක්ඛ අනාත්ත කියලා තියෙනවා. හැබැයි ආත්මේ බුදුහාමුදුරු කියන විදිහට කන්ටිනියු වෙන්නේ නැහැලු. එතකොට එහෙනම් මේ මම නෙවෙයි වෙන එකනින්නේ. ඒ ප්‍රශ්නය ආවා. ඒකට මේ හාමුදුරුවෝ කියනපු වාදය තමයි පුද්ගලවාදය කියන එක. ඒ කට්ටිය කිව්වා මෙහෙමයි ආත්මය කියලා එකක් නම් තියෙන්න බෑ බුදුහාමුදුරුවෝ ක්ලියරි මේ කියලා තියෙනවා. නමුත් සත්වයක පුද්ගලයෙක් කියලා එකක් තියෙනවා. ඒකයි හාමුදුරුවෝ නිකනුත් නෙවෙයි කියන්නේ. ඒක සූත්‍රයක් තියෙනවා බාර සූත්‍රය කියලා. බාර හාරෝච පුද්ගලෝ කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රය උඩ ඒ කට්ටිය වාදයක් ගේනවා. ආත්මය කියලා එකක් නැහැ. නමුත් සත්වයක පුද්ගලයෙක් මේ ලෝකේ ඉන්නවා කියලා. ඒ සත්වය පුද්ගලයා ට්‍රැවල් කරනවා. හැබැයි එයාගේ ආත්මයෙන් එයා තොරයි කියලා. අන්න ඒ කතාව තමයි ගේන්නේ. ඔය කතාව කිව්වහම ඒක උත්තරයක් විදිහට හින්දු මිනිස්සු ඉතින් බාර ගන්න ඇති. නමුත් ටිකක් කල් යනකොට බුද්ධාගමේ ඉන්න කට්ටියක් කියන්න ගත්තා නෑ නෑ ඒක වැරදි මතයක්. එහෙම වෙන්නේ කොහොමද? මේ එහෙම එකක් බුදුහාමුදුරුවෝ කවදාවත් කියලා කිව්වේ නෑ කියලා. ඒ කට්ටිය ගෙනාවා ඊට පස්සේ සාර්වස්තිවාද කියන මතය. සාර්ව අස්ති කියන්නේ සර්වම් අස්ති. අතීත අනාගත වර්තමාන කියන තුනේම යම්කිසි හේතුඵල ටිකක් තියෙනවා. ඒ හේතුඵල සම්බන්ධතාවය උඩ තමයි මෙන්න මෙහෙම එකක් රඳාපවතින්නේ. නැත්තම් පුද්ගලික සත්‍යයක් කියලා කෙනෙක් නැහැ කියන එක තමයි ඊටාම සරල විදිහට සාර්වස්තිවාදීන් කිව්වේ. සර්ව අස්ති කියන්නේ අනාගතයේ අතීතයේ වර්තමාන කියන තුනම යන පිළිගත්තා. සර්වම් අස්ති. හැබැයි ඕකට විරුද්ධ වෙච්ච කට්ටිය තමයි විභජ්‍යවාද කට්ටිය. එතකොට ඇයි මේ මම විභජ්‍යවාද අභිධර්මය ගැන කතා කරන්න ගත්තේ? ලාංකිකයන්ට යම්කිසි උරුමයක් තියෙනවා නම් බුද්ධාගම ගැන ඒක තමයි විභජ්‍යවාද අභිධර්මය. විභජ්‍යවාද අභිධර්මය තමයි ලංකාවේ තියෙන දර්ශනය. දැන් මහායාන තියෙනවද කියලා ලංකාවේ මහායාන නැහැනේ. හැබැයි මම කියන්නම් මේ ඔක්කොම අදහස් පැටලවිලා දැන් ඔක්කොම අච්චාරු වෙලා තියෙන්නේ. ඔයාලගෙන් ඇහුවම දෙන උත්තර මේ ඔක්කොගෙම අච්චාරුවක්. අපි ත්‍රිපිටකය ගත්තොත් දැන් අපි ත්‍රිපිටකය ගත්තොත් විමානවත්තු ප්‍රේතවත්තු කියලා කුද්දක නිකායේ තියෙනවා පොතක්. ඒ පොතේ තියෙන්නෙම මෙන්න මෙහෙම දෙවියෙක් රැස් බොබුලවාගෙන ඉන්නවා. මොගලන් හාමුදුරුවෝ ගිහිල්ලා අහනවා කොහොමද ඔයා අහම බොබුලවන්නේ? එතකොට එයා කියනවා මං ගියාත්ම මෙන්න මෙහෙම දෙයක් කරා කියලා. එතකොට තව යකෙක් ඉන්නවා දුක් විඳින. එයා කොහොමද ඉන්නේ කියලා අහම මෙහෙම. එතකොට බැලූ බැල්මටම අපිට තේරෙනවා බුද්ධාගම මේක තියනවා කියලා. ඒ මදිවට බුදුහාමුදුරුවෝ කියනවා පෙර අර රන්තලිය ගත්ත සේරිවාණිජ වූ නම් මම වෙමි කියලා. ඒ අතරෙම කියලා තියෙනවා අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා. පොඩි ගැටලු සහගත තැනක් එනවා. ඒක තමයි මම කිව්වේ රිලිජන් ඇන් ෆිලොසොෆිස් වෙනස් වෙන්නේ. ෆිලොසොෆිස් වල ඔය වගේ ගැටලු වෙන්න පුළුවන් තැන් තියෙනවා. ඒ කියන්නේ ඇම්බිගුටි එකක් තියෙනවා. නියත එකකට වඩා අපිට එක එක විදිහට ඉන්ටර්ප්‍රිට් කරන්න පුළුවන්. දැන් මට එක විදිහකට කියන්න පුළුවන්, ආයුෂ් මහත්තයාට තව විදිහකට කියන්න පුළුවන්. එකම දේ එක එක මිනිසුන්ට එක එක විදිහට කියන්න පුළුවන්. හින්දු ආගමේ තියෙනවා ඕම් බුම් බුවප් ශවා තත් සවිසූර් වර්ණේයම් භාගෝ දේවයා සදී මහි දීයෝ යෝන ප්‍රශෝදයත් කියලා. ඒක මිනිස්සු ආකාර ලක්ෂ ගානකට ඉන්ටර්ප්‍රිට් කරනවා. ඒ වගේම තමයි අපේ බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථානයට ගියම නැදිමාලේ ඒකේ සම්මා දිට්ඨිය චතුරාර්ය සත්‍ය කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ මේකයි කියලා පොත් ජාති 100ක් තියෙනවා. ඒ 100 එක එක හාමුදුරුවෝ 100ක් කියනවා. ඔය වගේම තමයි මේ හාමුදුරුවන්ට ඒක ඉන්ටර්ප්‍රිට් කරන්න ගත්තේ. දැන් අපි මොකද්ද කරන්න ඕනේ? අපි මේ එක එක නිගමන වලට දැම්ම බහින්න හොඳ නැහැ මේක මේකයි කියලා. අපි ටිකක් හොයලා බලන්න ඕනේ මේ මොනවද අනිත් කට්ටිය කියන්නේ කියලා. අනිත් කට්ටිය කියන එක මොනවද කියලා බලමු. අපිට තේරෙනවා අපි මේ ඔක්කොම ටිකක් පටලවගෙන ඉන්නවා. අපේ රටේ තිබුණ එකක් නෙමෙයි අපි කියන්නේ එහෙම කියලා. ඒකෙන් අපි අපේ රටේ එක හරිම කියලා ගන්නත් ඕනේ නැහැ. නමුත් අපි මේ පැටලිල ලියාගමු. ඒක තමයි මේකේ අරමුණ. එතකොට
මේ විභජ්‍යවාද කියන හාමුදුරුවරු ගෙනාව වෙන අදහසක් ඒක උඩ තමයි මේ අපිට දැන් හම්බෙන්න අවිද්‍යාපච්චය සංකාර කියන පටිච්චසමුප්පාද විභජ්‍යවාද හාමුදුරුවෝ නෙවෙයි ගෙනාවේ නමුත් අපිට දැනට හම්බෙන ෂණ බංගුරවාදය කියන එක එහෙම නැත්නම් මේ සියල්ල ෂණයක් තුල පවතින්නේ ෂණයක් තුල පැවතිලා ෂණයක් තුල විනාශ වෙනවා හරියට අර නයිට් රයිඩර් ලයිට් එක වගේ එතන ලයිට් එකක් යනවා එනවා වගේ පෙවුනට ඇත්තටම ලයිට් එකක් පත් වෙනවා ඒක නිවෙනවා ඊළඟ එක පත් වෙනවා ඒක නිවෙනවා ඒක උඩ අපිට යමක් යනවා එනවා වගේ පේනවා අන්න එහෙම වාදයක් විභජ්‍යවාදී හාමුදුරුවෝ ගෙනාවා එතකොට සෞත්‍රාන්තික හාමුදුරුවෝ එහෙම නැත්නම් සාරවස්ත හාමුදුරුවෝ වෙන අදහසක් තමයි එතනදි කිව්වේ මේ අදහස් වල සියුම් වෙනස්කම් පස්සේ මං එමෙට කියන නමුත් අපි මේ වෙනස් වෙච්ච විදිය බලමු තව ඉතින් ඕක තව ගොඩක් පැති වලට බෙදුනා සෞත්‍රාන්තික වෛභාෂික ඔහොමම කියලා මේ අතරේ තව කට්ටියක් ආවා ක්‍රිස්තු වර්ෂ 150 දී විතර ඉන්දියාවේ නාලන්දා විශ්වවිද්‍යාලය කියලා එකක් තියෙනවා ඒක පරණ ලොකු විශ්වවිද්‍යාලයක් හාමුදුරුවෝ 10000ක් 30000ක් විතර හිටපු විශ්වවිද්‍යාලයක් කියලා කියනවා හාමුදුරුවෝ විතරක් නෙමෙයි වෙනත් දාර්ශනිකයෝ ඔක්කොම ජාති එතන ඉඳලා ඒක ෆිලොසොෆිකල් ෆැකල්ටි එකක් වගේ ඒ යුනිවර්සිටි එකේ වයිස් චාන්සලර් තමයි නාගර්ජුන නාගර්ජුන කියන බෞද්ධ හාමුදුරුවෝ ඒ නාගර්ජුන හාමුදුරුවෝ ලියන පොතක් මූල මධ්‍යමක කාරිකාව කියලා ඒකෙදි ඒ හාමුදුරුවෝ මේ විභජ්‍යවාදයත් විවේචනයට ලක් කරනවා විභජ්‍යවාදයත් වැරදි කියලා කොහොමද ඇයි මේ විවේචනය කියලා මම පස්සේ කියන්නම් ඒකට කලින් අපි මොකක් හරි තැනකින් ඉගෙන ගන්න දෙපේ ඒ ඉගෙන ගන්න තැනට එන්න කලින් අපි නිකන් දල වශයෙන් බලමු මෙන්න මෙහෙම ටිකක් තිබුණා කියලා මොකද්ද කමෙන්ට් එක ගන්න ඉතින් රින්ටෝන් නේද එතකොට දැන් මේ මාධ්‍යමික දර්ශනේ නාගර්ජුන චක්‍රකීර්ති වගේ හාමුදුරුවෝ ඉන්නවා ඒ හාමුදුරුවන්ගේ අදහස් වලින් තමයි මේ වජ්‍රයානය වගේම පෝෂණය වෙන්නේ එතකොට මේ වජ්‍රවාහනයට වගේම ගොඩාක් දර්ශනවාද හොඳ රින්ටර්න් එක කියන්නේ ඒ වගේ මේ වගේ දැන් මේ ඉතුරු මේ තායි වනවාසී දැන් මෙහි ඔටෝවල තියෙනවා තිසරණ මොනෑස්ට්‍රීක ඒකේ ඉන්නේ අජාන්චා හාමුදුරුවන්ගේ සම්ප්‍රදායය අජාන්චා අජාන් බ්‍රහ්මංස හාමුදුරුවෝ ඉන්නේ අජාන් සුමේදෝ අජාන් වීරවංශ ඒ ඔක්කොම හාමුදුරුවෝ වනවාසී සම්ප්‍රදායේ තායි ලංකාවෙත් ඇත්තටම සියමෙන් ගිහිල්ලා අරගෙන ඉන්නේ ඒ සම්ප්‍රදාය තමයි එතකොට ස්වේජින්නිකාය බුරුමේ තියෙනවා එතකොට ගෝයෙන්කා විපස්සනා භාවනා අහලා තියෙනවද ගෝයෙන්කා කියන්නේ එස් එන් ගෝයෙන්කා ඉන්දියාවේ කෙනෙක් නමුත් එයා බුරුමෙට ගිහිල්ලා විපස්සනා භාවනාව කියන එකක් කරන් ඒක ලොකු මූවමන්ට් එකක්. දැන් අපි දන්නේ නැති මේ පැත්තේ මිනිහෙක්ගෙන් බුද්දිසම් මොකද්ද කියලා අහුවොත් මේ තේරවාද සිංහල පන්සල දන්නේ නැහැ. නමුත් එස් එන් ගෝයෙන්කාගේ විපස්සනා මධ්‍යස්ථාන තියෙන එක දන්නවා. බැරිවල එහෙමම තියෙන එක දන්නවා. ඉතින් අර මේ බුද්දිසම් කියලා අපි දන්නේ එක පැත්තක් විතරයි. තව බුද්දිසම් වල පැති ගොඩක් තියෙනවා. එතකොට මේ ගෙලුක් පානිකාය දලයි ලාමගේ දැනට මොඩර්න් බුද්දිසම් කියුවම මම සුද්ධෝ හිතන්නේ දලයි ලාමා. එයා හිතන්නේ මේ වජ්‍රයාන ගෙලුක්පානිකායට එහෙම නැත්නම් මාධ්‍යමික දර්ශනයෙන් පෝෂණය වෙන ගෙලුක්පානිකායට. සෙන් බුද්දිසම් කියන එකත් ඊටම ෆේමස් එකක්. සෙන් කියන එක එන්නේ චාන් ධ්‍යාන කියන එක චීනෙට යනකොට බෝධි ධර්ම හාමුදුරුවොත් එක්ක ඒක චාන් වෙනවා. ධ්‍යාන චාන් වෙනවා. චාන් ජපානයට යනකොට සෙන් වෙනවා. ඉතින් ඒ වගේ එක එක බුද්දිසම් හැදෙනවා. නමුත් මේ වගේන අපි දල අදහසක් ගමු. ඊට කලින් අපි යමු දැන් අපේ එකට මොකද්ද මේ අභිධර්මය කියන එකට. මේ අභිධර්මය අපිට හම් වෙනවා මේ ත්‍රිපිටකය අද ගිහිල්ලා බලන්න. අපේ පොඩි දාම්පාසල් ළමයින්ට එක දවසක් මං කිව්වා ත්‍රිපිටක පොත් ටික අඩු කරන්න කියලා. එකේ ඉඳලා කීයක් තියෙනවද? පොත්. 50 කීයක් විතරද? පොත් 57ක් තියෙනවා. හතක් තියෙනවා මේ අපේ බුද්ධ ජයන්ති ත්‍රිපිටකේ ශ්‍රී ලංකාවේ තියෙන ත්‍රිපිටකේ පොත් 57ක් තියෙනවා තායිලන්තයේක ඊට වඩා වෙනස් බුරුමේක ඊට වඩා වෙනස් එහෙම හරි මේකක් නැහැ නමුත් එකම දේ මෙන්න මේ ටික දැන් අපි බෞද්ධය විදිහට ගොඩක් දන්නේ නැහැ දැන් කතෝලිකයෙක්ගෙන් ඇහුවොත් ඔයාගේ බයිබලේ මොනවද තියෙන්නේ කියලා එයාලා දන්නවා අලුත් ටෙස්ටමන්තෝ පරණ ටෙස්ටමන්තෝ බුක් ඔෆ් ජෙනසිස් වලින් පටන් ගන්න ජෝන් ලූක් මතෙව් එහෙම ඒක ගන්න පිළිවෙලට යන විදිහ කියන්න දන්නවා. නමුත් බෞද්ධයෙක්ගෙන් අහුවම මොනවද තියෙන්නේ කියලා මේ 50 ගණක් තියෙනවා එහෙම කියලා මං එදා ඒ ළමයින්ට කිව්වා gedera ගිහලා අම්මලගෙන් ওই ප්‍රශ්නේ අහන්න කියලා. ඇහුවත් දන්නේ නැහැ මේ ත්‍රිපිටකේ පොත් කීයක් තියෙනවද කියලා. ඊට පස්සේ එයාලා වෙන වෙනම වෙන් කරා විනය පිටකය, සූත්‍ර පිටකය, අභිධර්ම පිටකය කියලා. ඉතින් මේ අභිධර්ම පිටකය සප්ත ප්‍රකරණය කියලා කියන්නේ ග්‍රන්ථ හතක් තියෙනවා. ධම්මසංගණි ප්‍රකරණය, විභංග ප්‍රකරණය, ධාතු කතා, පුද්ගල පඤ්ඤාප්ති, කතාවත්තු, යමක පဋාණ.
එතකොට මේ පට්ටාන ප්‍රකරණය එහෙම මිනිස්සු කියවන්නෙම නැති නිසා ඒක සිංහලයට පරිවර්තනය කරලවත් නැහැ. ඊටු ටිකනම් සිංහලයට පරිවර්තනය කරලා තිනවා පාලියෙන්. මේක කවුරුත් කියවන්නෙම නැහැනේ. ඒක හඳුර බලන්න ඇති. කවුරුත් මේක කියවන්නෙත් නැහැ, වැඩක් නැහැ පරිවර්තනය කරලා කියලා. ඒක තමයි පාලියෙන් තියෙන්නේ. හැබැයි මෙන්න මේක ආශ්‍රයෙන් තමයි අපි මේ අභිධර්මය කියන එක ඉගෙන ගන්න හදන්නේ. ඉතින් මේකෙත් විශේෂයෙන්ම මේ කතාවත්තු ප්‍රකරණය බුදුහාමුදුරුවන්ගේ කතාවක් නෙමෙයි. මේ තුන්වෙනි ධර්ම සංගායනාවේදීන මොග්ගලීපුත්ත තිස්ස හාමුදුරුවෝ අර ඉහෙර ගුරුකුලවලට විරුද්ධව ඉදිරිපත් කරන නිබන්ධනය තමයි කතාවත්තු ප්‍රකරණය. මේ විභජ්‍යවාද හාමුදුරුවෝ ඇයි සාර්වස්තිවාදී මතය මම පිළිගන්නේ නැත්ති, ඇයි පුද්ගලවාද මතය මම පිළිගන්නේ නැත්ති කියන එකට විරුද්ධව ඉදිරිපත් කරන පොත තමයි කතාවත්තු ප්‍රකරණය කියන පොත. දැන් ඕක දන්නේ නැතුව, ඔය හිස්ටරි එක දන්නේ නැතුව ඔය පොත කියවලා මේක තමයි බුද්දිසම් කිව්වොත් ඒකේ තියෙන අඩුපාඩුවක් තියෙන නිසා තමයි මම මේක දල වශයෙන් කිව්වේ. හැබැයි මේක හරියට මේවයි වෙනස්කම් තේරුම් ගන්න තේරුම් ගන්න ඇයි මේ කතාව කිව්වේ කියන එක අපිට ඊට වඩා හොඳට තේරෙනවා. හැබැයි දැන් අපිට ඔක්කොම කරන්න බෑනේ ඒක. වැඩිහින් ইনফরমේෂන් අපි සරලව මෙන්න මේකෙන් පටන් ගමු. මෙන්න මේ ටිකෙන් මේක පටන් ගන්න කලින් මම ගොඩක් දුර යන්න බෑ අද. නමුත් මම එක දෙයක් කියන්නම්, තව එක බුද්දිස්ට් අප්‍රෝච් එකක්. ඒක තමයි මේ අභිධර්මයේ කියන කොටස ගැන සමහරු කියන අභිධර්මයේ බුදුහාමුදුරු කිව්වෙම නැහැ කියලා රිජෙක්ට් කරනවා. දැන් මම හිතන්නේ අපේ කිරිබත් ගුණානන්ද හාමුදුරු එහෙම සූත්‍ර සහ විනය පිටකේ විතරයි ගන්නෙ. මහා මෙමුණාවේ හාමුදුරු. ඒ වගේම ගොඩක් දාර්ශනිකයෝ අභිධර්මයේ පිට කරනවා. මේ බැහැර කරනවා. ධර්මකීර්ති හාමුදුරුවත් අභිධර්මයේ කියන එක වැරදි කියලා සම්පූර්ණයෙන් අයින් කරපු එක්කෙනෙක්. අර මම කලින් පෙන්නේ ධර්මකීර්ති හාමුදුරු. එතකොට මේ අභිධර්මයේ කියන එක අපිට හම් වෙනවා බුදුහාමුදුරුව මාතෘ දිව්‍ය රාජ්‍යයට කියපු එකක්. සරියුත් හාමුදුරුවට ඇවිල්ලා කිව්වා සරියුත් හාමුදුරුව තමයි ඒක තමන්ගේ ගෝලයක අභිධර්ම විදිහට ගෙනාවේ කියලා ඔන්නම හම් වෙනවා. මේ අභිධර්මයේ කියන එක බුද්ධාගමේ තියෙන ඇකඩමික් වර්ෂන් එක. ඇකඩමික් වර්ෂන් එක. මේක ඊටාම ඇකඩමික් පොතක්. දැන් ඔය ගොඩක් ආච්චිලා හැම මම කියලා අහලා තියෙනවා අභිධර්මයේ ඊටාම ගැඹුරුයි කියලා. ඒ කට්ටියට අභිධර්මයේ නෙවෙයි යාලට හතවසර විද්‍යාවත් ගැඹුරුයි. මම මේ කියන්නේ ඒ කට්ටිය පහත් කරන්න නෙවෙයි. ඒක අපි වැරදිට ඒ ඇකඩමික් එක ගැලපෙන්නේ එක ඇකඩමික් මිනිසුන්ට. දැන් ඇකඩමික් එක්කෙනාට දරපලන්න බෑනේ නේද? එක දවසක් එක ප්‍රොෆෙසර් කෙනෙක් නැගගලු බෝට්ටුවකට, මේ නැවකට නැගලා එයා ඇහුවලු, ඔයා විභජ්‍යවාදය දන්නවද? ඔයා ක්වොන්ටම් ෆිසික්ස් දන්නවද? අර නැවේ ඉන්න මිනිස්සයා මුකුත් දන්නේ නැලු. ඉතින් අර මිනිහා හොඳටම බැන්නවලු, මෙයා ලොකු ප්‍රොෆෙසර් කෙනෙක්ලු. ඉතින් ටිකක් වෙලා යනකොට නැව කුණාටුවකට අහනලු, අර නැවේ හිටපු මිනිස්සයා ඇහුවලු, ඔයා පීනන්න දන්නවද කියලා. අන්න ඒ වගේ. ඒක ස්කිල්ස් දෙකක්. නැවේ ඉන්න මිනිස්සයා පීනන්න දන්නවා, ඒ මුහුදේ කරන එක ස්කිල් එකක්. ඇකඩමික් ස්කිල් එක තව එකක්. අපි දැන් මාළුවෙක් අරගෙන ගස්නක් ගන්න දීලා ඉවලුවේට් කරලා හරියන්නේ නැහනේ. වඳුරෙක් කරන් පීනන්න දීලා ඉවලුවේට් කරලා හරියන්නේ. ඒ වගේ තමයි මේක කියවලා මේක මේ තේරුම් අමාරුයි එහෙම බුද්ධාගම ගන්න ඕනේ නැහැ. මං කියන්න මේ අභිධර්ම පිටකය කියන්නේ ඇත්තටම ඇකඩමික් වර්ෂන් එකක් බුද්ධාගමේ. ඒක හැමෝටම ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. සාරිපුත්ත හාමුදුරුවෝයි මොග්ගල්ලාන හාමුදුරුවන්ගේ වෙනසත් ඒකයි. සාරිපුත්ත හාමුදුරුවෝ ඇකඩමික් චරිතයක්. මොග්ගල්ලාන හාමුදුරුවෝ එහෙම එක්කෙනෙක් නෙවෙයි. මොග්ගල්ලාන හාමුදුරුවන්ගේ චරිතය ටිකක් නිදහසේ කියවොත් අපිට තේරෙනවා මොග්ගල්ලාන හාමුදුරුවන්ගේ පොඩි චණ්ඩිකාරකතියක් තියෙනවා. මොග්ගල්ලාන හාමුදුරුවෝ හැමතිස්සෙම මේ එක හාමුදුරුව කට්ටියක් ලොකු ප්‍රාසාදයක් හදන් ඉන්නවා. මොග්ගල්ලාන හාමුදුරුව තමයි යන්නේ මොග්ගල්ලානගේ ලොකු කුඩු කරලා ඉන්න කියලා. ඊට පස්සේ මේ තව හාමුදුරුව කෙනෙක් මේ විනය සංගායනා කරන්න නැතුව හොරෙන් බොරු කිය ඒක කියන්නේ නැතුව ඉන්නවා. මොග්ගල්ලාන ගිහිල්ලා සිවුරෙන් අල්ලලා අර හාමුදුරුවන් එළියට දානවා. එහෙම තියෙනනේ. එතකොට අන්තිමට මේ මොග්ගල්ලාන හාමුදුරුව අපවත් වෙන්නෙත් පිරිනිවන් පාන්නෙත් හොරු කණ්ඩායමේ. ඉතින් සාරිපුත්ත හාමුදුරුව එහෙම වලිදා ගන්න යන්නේ නැහැ. සාරිපුත්ත හාමුදුරුව ඇකඩමික් චරිතයක්, ප්‍රඥාවෙන් හෙබි එහෙම චරිතයක්. ඉතින් ওই චරිතවලට අනුකූලව තමයි මේ අපිට හම් වෙන දර්ශනයත් හම් වෙන්නේ. හරිද? ඉතින් මේ අභිධර්මය අමාරුයි අරවා මේවා කියලා හැම හිතන්න එපා. ඒක ගැළපෙන්නේ ඇකඩමිකලි හිතන්න කැමති කට්ටියට. අනිත් කට්ටියට අමාරු නම් ඒක බුද්දිසම් නෙවෙයි. බුද්දිසම් කියන්නේ ඊට වඩා හැමතැනම තියෙන එකක්. අන්න ඒකත් මට කියන්න ඕන. එතකොට මේ අභිධර්මයේ තියෙන ඊළඟ ලක්ෂණය තමයි මෙන්න මේක. ඥාන විභාගය සහ සද්භාව විචාරය මේක කියලා මම මේ කතාව නවත්තන්නම්. මෙන්න මේක තෝරගන්න එක ඉතාම වැදගත් අදහසක්. මොකද්ද ඥාන විභාගය සහ සද්භාව විචාරය කියන එකේ වෙනස මොකද්ද කියලා මම එක සරල උදාහරණයකින් කියන්නම්. දැන් මේ අපේ පිටිපස්සේ විල තියෙනවනේ, බැරිස් ලේක් එක. ඊයේ ඕක තිබුණද? තිබුණනේ, මැප් එකේ තිබුණා, පන්සල තියෙනකොට තියෙනවනේ. හැබැයි දැන් අපි හිතමුකෝ මේ ලෝකේ ඉන්න අන්තිම මිනිස්සු ටික මේ කාමරේ ඉන්නේ දැන් මොකක් හරි හේතුවකට. දැන් අපි එක එක්කෙනා දැන් මැරිලා යනවන්න. දැන් මම මුලින්ම මැරුණා.
ඊට පස්සේ ආයෂ් මහත්තයා ඔහොමම නෝනාම එක එක කෙනා අඩුවගෙන යනවා. එතකොට අන්තිම ඉන්න එක්කෙනාට පේනවා බැරිස් ලේක් එක තියෙනවා කියලා. එයත් මලාට පස්සේ බැරිස් ලේක් එක තියෙනවද? තියෙනවනේ. කවුද කියන්නේ? එහෙම කියන්නත් කවුරුත් නැහැ දැන් ඔක්කොම වැරිලා. එතකොට බැරිස් ලේක් එක තියෙනවද නැද්ද? ඔන්න ඔය ප්‍රශ්නෙට දෙන උත්තරේ උඩ තමයි මේ ඥාන විභාගය සහ සද්භාව විචාරය කියන දෙක දෙපැත්තකට යන්නේ. ඥාන විභාගය කියලා කියන්නේ අපි හිතියත් නැතත් අපි ඒක දැක්කත් නැතත් කල්පනා කරත් නැතත් අපේ කොන්ෂස්නස් එකෙන් පරිබාහිරව දේවල් පවතිනවා කියන අදහස තමයි සද්භාව විචාරී කියන්නේ. ඒක අපේ කොන්ෂස්නස් එකට සම්බන්ධයක් නැහැ. අපි හිතියත් නැතත් ඒක පවතිනවා. අපි සාමාන්‍යයෙන් හිතන්නේත් එහෙම තමයි. හැබැයි අනිත් පැත්තට ඒ එහෙම දැන් හිතන්නකෝ ඔයාලා ගෙදර ගියාට පස්සේ මේ විල තියනවාද කියන එක ඔයාලා ප්‍රත්‍යක්ෂයක් නෙමෙයි. ඔයාලා හිතාගෙන ඉන්න එක. සමහරට විල ඉවපරේට් වෙලා යන්නත් පුළුවන්. විල අර මේ දිවල පකිර කියලා පුරවල යන්නත් පුළුවන්. එහෙම දුකේ දේවල් ගොඩක් වෙන්න පුළුවන්. එතකොට මේ ප්‍රත්‍යක්ෂ කරන පැත්තට ආවම අපිට තේරෙනවා අපිට මොකක් හරි තියනවද නැද්ද කියන්න පුළුවන් ඒකමම පර්සීව් කරන වෙලාවට විතරයි. ඉස්සර තිබුණු මේ ක්ලාසිකල් විද්‍යාව තනිකරම පදනම්ුණේ මේ සද්භාව විචාරයේ උඩ. ක්වොන්ටම් ෆිසික්ස් වලට ආවට පස්සේ ඒක වෙනස් වුණා. ක්වොන්ටම් ෆිසික්ස් වල තියෙන ප්‍රධාන ලක්ෂණයක් තමයි අන්සර්ටිනිටි. ඒ කියන්නේ මොකක් හරි නිරීක්ෂණය කරාම ඒක සර්ටන්, ඒක නිරීක්ෂණය නොකරන ලාට අපි දන්නේ නැහැ. අවිනිශ්චිතයි. අවිනිශ්චිතතාවයදී හරියටම දන්නේ නැහැ මොකක් හරි වෙන්න පුළුවන්. නමුත් ක්ලාසිකල් විද්‍යාව කිව්වේ එහෙම නෙමෙයි. ඔයාලා නිරීක්ෂණය කරේත් කරත් නැතත් ඔක්සිජන් නම් ඔක්සිජන්මයි. වතුරේ තියෙන H2O මයි. ඒක ඔයාලා නිරීක්ෂණය කරත් නැතත් වැඩක් නැහැ. නමුත් ඊළඟට ප්‍රශ්නයක් එනවා මේ නිරීක්ෂණය කරන එකට අර්ථයක් දෙන්නේ අපිනේ. අපි නැත්තම් මේකේ තියෙන අර්ථය මොකද්ද? අන්න එහෙම අදහසක් තියෙනවා. ඉතින් දැන් මේ අභිධර්මය කියන එක ඔන්න ඔය ඥාන විභාගය සහ සද්භාව විචාරය කියන දෙකෙන් මුල් බුදු සමයේදී ගන්න ඥාන විභාගය කියන අප්‍රෝච් එක. එහෙම නැතුව අපේ විඥාණයෙන් පරිබාහිරව තියෙන ඒවා ගැන කමෙන්ට් කරන්න බුදුහාමුදුරු උත්සුක වෙන්නේ නැහැ. අපේ එක්ස්පීරියන්ස් එක තියෙන වෙලාවේ තියෙන ඒවා විතරයි කතා කරන්න පෙළඹෙන්නේ. ඒ වෙනස තේරුණාද? ඒක ඊටාම වැදගත් වෙනසක්. මේ වෙනස පෙන්වන්න තමයි මේ දැන් බුදුහාමුදුරු ඔහොම හිතනකොට ප්ලේටෝත් අස්සක ඉඳලා ඕක හිතලා තිනවා. මේකට කියන්නේ ප්ලේටෝස් ඇලිගරි ඔෆ් කේව් කියලා. මේ උදාහරණේ තියෙන්නේ ප්ලේටෝ තෝට් එක්ස්පෙරිමන්ට් එකක් ගේනවා නිකන් අර හිතලා මේ තෝට් එක්ස්පෙරිමන්ට් එක. ප්ලේටෝ කියන්නේ ඔන්න දැන් එක මිනිහෙක් ඉන්නවා. එයා ඉපදිච්ච දවස් ඉඳලා යදම් දාලා මේ ගුහාවක හිර කරලා ඉන්නේ. එයාට බලන්න පුළුවන් මේ ගුහාවේ කටපැත්ත නෙවෙයි මේ ගුහාවේ බිත්තිය තමයි එයාට පේන්නේ. එතකොට කවුරු හරි මිනිහෙක් දැන් මෙයාට පිටිපස්ස බලන්න බෑ. එයා බිත්තියට හිර කරලා ඉන්නේ. මේ කොට බිත්තියට හිර කරලා ඉන්නේ. පිටිපස්සෙන් කවුරු හරි මිනිහෙක් ගිනිවැලයක් ගහලා මෙහෙම මේ ඡායාව පෙන්නවා. එතකොට මේ වැටෙන එකේ ඡායාව මෙයා දකිනවා. එයාට හැමදාම දකින්න පුළුවන් ඒ ඡායාව විතරමයි. එයා වෙන මොකුත් ඇත්ත කියලා දැකලා නැහැ. එතකොට එයාට කවදාවත් ඇත්ත කියන එක නිරීක්ෂණය කරන්න බෑ. එයාට හැමතිස්සෙම නිරීක්ෂණය කරන්න පුළුවන් එයාට පේන එකක් විතරයි. ඒක තමයි ප්ලේටෝස් ඇලිගරි ඔෆ් කේව් කියන එකේ තියෙන්නේ. නමුත් මෙන්න මේක ඊටාම වැදගත් අදහසක්. අපේ ඊළඟට බුද්ධාගම ගැන කතා කරනකොට අපි මේ ආයතන විභංගය ගැන කතා කරමු. ආයතන විභංගය සහ මේ ඇස කුමක්ද රූපය කුමක්ද කියන එක මේ ත්‍රිපිටකයේ ආශ්‍රයෙන් අපි කතා කරමු. අන්න ඒක කතා කරන්න මෙන්න මේ වෙනස්කම දැනගන්න එක ඊටාම වැදගත් දෙයක්. එතකොට අපිට ඒක කතා කරන්න පටන් ගන්නකොට ටික වෙලා යන හින්දා මම මෙතනින් ඉවර කරන්න. ඊළඟ පෝය වෙනකොට අපි කතා කරමු බුද්දිසම් වල ඇස කුමක්ද රූපය කුමක්ද විභජ්‍යවාද අපි ධර්මයට අනුව. මොකද මාධ්‍යමික අභිධර්මයට අනුව මාධ්‍යමික දර්ශනයට අනුව ඔකර වෙන එකක් තියෙන්නේ. හරිද? ඒක වෙනම දවසක් කතා කරන්න වෙනවා. මේකට අනුව අපි කතා කරන බලමු මොකද්ද විභජ්‍යවාද අභිධර්මයේ මොකද කියලා. ඇයි විභජ්‍යවාද අභිධර්මයේ ඒක තමයි අපේ අනුරාධපුර යුගයේ ඉඳන් තිබුණු ශ්‍රී ලංකාවට ආවේනික බුද්ධාගම. හරිද? එහෙනම් අපි ඒක පොඩ්ඩක් ඉගෙන ගන්න බලමු. මේ අනිත් ඒවාත් ඉගෙන ගන්න අතරේ දැන් බුද්දිසම් මොකද්ද කියලා අහුවොත් මිනිස්සු ගොඩක් වෙලාවට කියන්නේ හින්දුයිසම් බුද්දිසම් නෙවෙයි. ඒ නිසා මේ අපි හරියකත් ඒ අතරේ ඉගෙන ගන්න බලමු. දැන් අපි එතනින් සාකච්ඡාව නවත්තමු.